විසදිතු දුරු කරලනු වස් විමති විතරණි ධම්ම සාකච්ඡා නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. තෙරුවන් සරණයි. අදත් නැවතත් සෙනසුරාදා දවසේ උදෑසන 7 සිට පුරා පැයක් පුරා හෝරාවක් අමාදුර විවරවිය YouTube channel හරහා ඔබ හමුවන අවස්ථාව. අමාදුර විවරවිය සදහම් නාලිකාවේ සදහම් මැදිරියේ සිට අද මේ ඔබ හමුවන්නේ අපි සුපුරුදු පරිදි ඔබ හමුවන දහම් සාකච්ඡාවෙන් විමති විතරණී. අදත් මේ සදහම් මැදිරියට බෙලිහුල්ලේ සීල සමාහිත යෝගාශ්‍රම සේනාසනයේ සේනාසනාධිපති ත්‍රිපිටකාචාර්ය විචිත්‍ර ධර්ම කතික අතිපූජනීය බලංගොඩ රාද ස්වාමින් වහන්සේ නැවතත් අද දවසේ මේ සුපුරුදු පරිදි මේ ධර්ම සාකච්ඡාවට පැමිණලා තිබෙනවා. ස්වාමින් වහන්සේ අවසරයි. নমස්කාර පූර්වකව ගෞරවයෙන් ඔබ වහන්සේ මේ අවස්ථාවේ මේ සදහම් මැදිරියට පැමිණීම වැඩම කිරීම අපි තාමත් ගෞරවයෙන් ඔබ වහන්සේව පිළිගන්නවා. ස්වාමින් වහන්සේ අපි මේ අවස්ථාවේදීම ඔබ වහන්සේට ආරාධනාව කරමින් පළවෙනි ප්‍රශ්නය හැටියට ඔබ වහන්සේගේ විමසන්නට කැමති අද දවසේ එකක් මේ රටේ දැවෙන බොහොම ගැටලුකාරී තත්ත්වයක් තිබෙන වෙලාවක්, මිනිසුන් බොහොම අමාරුවෙන් ජීවත් වෙන වෙලාවක්, බොහෝ ආර්ථික ගැටලු ප්‍රශ්න වලින් මිනිස්සු හෙම්බත් වී මිරිකී ඉන්න වෙලාවක්. එනිසා මේ කාලේ අවැසි සදහම් කරුණු වලින් මිනිස් සිත් සතන් නිවා දැමීමේ ඓතිහාසික අවශ්‍යතාවයක් තිබෙන මොහොතක්. ඒ නිසා ස්වාමින් වහන්සේ අපි පසුගිය සති කිහිපය තුල කතා කළේ කරණීය මෙත්ත සූත්‍රයේ ඇසුරින් බෞද්ධයෙකු තුල තිබිය යුතු කරණීය ධර්ම ගුණ 15 අතරින් මූලික කාරණා පිළිබඳව අපි පසුගිය සති කිහිපේ සාකච්ඡා කළා. අද දවසේ ඔබ වහන්සේට ආරාධනා කරනවා මේ සදහම් සාකච්ඡාව ආරම්භ කිරීමට පසුගිය සතිවල කතා කරපු ඒ කරණීය ධර්ම ගුණ අතරින් අවසානයේ අපි සාකච්ඡා කරපු උජූච සූජූච සෝචෝචස්ස කියන කාරණා සාකච්ඡා වුණා. මුදු අනතිපාණී කියන ගුණය සාකච්ඡා කළා. ඉන්පස්සේ අපි අද ඔබ වහන්සේගෙන් විමසන්නේ සන්තුස්ස කෝච යනුවෙන් අදහස් වන්නේ කුමක්ද යන්නෙන් ඔබ වහන්සේගෙන් ඉතාමත් ගෞරවයෙන් මේ වෙලාවේ මේ ප්‍රශ්නය විමසනවා. ධර්ම ශ්‍රාවක පිරිස් වෙනුවෙන් අපේ ලෝකේ පුරා ඉන්න බෞද්ධ ශ්‍රාවකයන් වෙනුවෙන් මේ ගුණය පිළිබඳව පැහැදිලි කරලා දෙන්න ලෙස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. සියලු දෙනාටම තෙරුවන් සරණයි. පින්වත් උදේශාන්ත මහත්මයා ඇතුළු අමාදුර විවරවිය සදහම් විකාශයට සවන් දෙන විමති විතරණී ධම්ම සාකච්ඡාවට සවන් දෙන හැම දෙනාගේ ජීවිතවලට අනන්ත බුදු ගුණ බලයෙන් සියලු සැනසීම වේවා. අනන්ත ධම් ගුණ බලයෙන් මහා සංඝ රත්නයේ අනන්ත ගුණානුභාවයෙන් චිත්ත පීඩා කායික පීඩා සංසිඳේවා කියලා පළමු කොට ආශිර්වාද කරනවා. පින්වත් උදේශාන්ත මහත්මයා ධර්මයේ ඇති පිහිට අප්‍රමාණයි. මිනිස් මනසක් කඩා වැටෙන අවස්ථාවන් තියෙනවා. ඒවට කියන්නේ චිත්ත පීඩාවක් නැතිවීම කියලා. චිත්ත පීඩාවක් ඇති වෙන වෙලාවක අපට තියෙන එකම පිහිට
බුදුරජාණන් වහන්සේගේ බණපදයේ පමණයි. ඒ අමා ධර්මය නොවසන ඒ දහම දන්නේ නැති අයට ඒ පිහිටත් නැහැ. එනිසා තථාගතයන් වහන්සේගේ ධර්මය ශ්‍රවණය කරන, සාකච්ඡා කරන, දහම් ගැටළු විමසන, ඒ අනුව හිතන්න පුරුදු වෙච්ච කෙනෙකුට ඕනම අවස්ථාවක ජීවිතයේ මේ දහම ගලපගෙන මොනතරම් අපහසුතා මැද වුණත් සැනසෙලි විඳින්න පුළුවන්. එක රහතන් වහන්සේ නමක් වදාරනවා ප්‍රඥාව කියන කාරණය ගැන සාකච්ඡා කරද්දී මේ දහම් සාකච්ඡාවෙන් මතුවෙන්නේ ප්‍රඥාවනේ, පහළ වෙන්නේ ප්‍රඥාව. ඒ ප්‍රඥාව පහළ කරගත්ත ශ්‍රාවකයාට අපි දුක්ඛේසු සුඛං වින්දති කියලා. දුක් සහිත පසුබිමක වුණත් සුවසේ ජීවත් වෙන්න පුළුවන්. ඕනම දුක්ඛිත මොහොතක සුවසේ ජීවත් වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා මේ සුවය කියන කාරණය, සැනසෙල්ල, නිදහස, සාමකාමී බව, ඊළඟට තෘප්තිමත් බව, මේ හැමදේම හුදු භෞතික කාරණා මත පමණක් රඳා පවතින දේවල් නෙවෙයි. ඒ සඳහා ඒකාන්තයෙන් උපකාර වෙනවා තථාගතයන් වහන්සේගේ දහමින් පෝෂණය වූ සම්මා දිට්ඨියක් ඇති බව. එතකොට සම්මා දිට්ඨියෙන් තොරව කිසිම කෙනෙකුට මේ ලෝකේ සතුට ලබන්න බෑ. සම්මා දිට්ඨිය පහළ වෙන්නේ නැහැ ධර්මය ඇහුවේ නැත්තම්. සම්මා දිට්ඨිය දියුණු වෙන්නේ නැහැ ධර්ම සාකච්ඡා කළේ නැත්නම්. එනිසා කාලේන ධම්ම ශ්‍රවණං වගේම කාලේන ධම්ම සාකච්ඡා කියන කරුණු දෙකම තථාගතයන් වහන්සේ අනුදැන වදාලා මංගල කාරණා ලෙස. ඉතින් අපි අද වෙනදා වගේම ඒ කාලේන ධම්ම සාකච්ඡා කියන උතුම් මංගල කාරණය අපේ ජීවිතයේ දියුණු කරන අවස්ථාවක්. පසුගිය වැඩසටහනේදී කරණීය ධර්ම පිළිබඳවයි අපි සාකච්ඡා කළේ. මූලික කරණීය ධර්ම කිහිපයක් අපි සාකච්ඡා කළා. අද සන්තුස්ස කෝච කියන ඒ කරණීය ධර්මය සහ ඉන් ඉදිරියට තියෙන කරුණ තමයි සාකච්ඡා වෙන්නේ. පින්වත් උදේශාන්ත මහත්මයා හෙව්වේ සන්තුස්ස කෝච කියන ගුණය කොහොමද ශ්‍රාවකයාගේ ජීවිතයේ අත්විඳින්නේ, අත්දකින්නේ. සරලවම කිව්වොත් සන්තුස්ස කෝච කියන්නේ ලද දෙයින් සතුටු වීම. ඒක පුද්ගලානුබද්ධයි. ඒ අදහස් කරන්නේ පුද්ගලයන්ගේ ලැබීම් විවිධයි. මහා රජවරයෙකුට ලැබෙන ලැබීම සාමාන්‍ය මනුස්සයෙකුට ලැබෙන්නේ නැහැ. ලැබීම තීරණය වන ප්‍රධාන සාධකය තමයි පුබ්බේච කත පුඤ්ඤතා, පෙරකල පින් නැති බව. කෙනෙකුට පෙරකල බොහෝ පින් තිබේ නම්, දානමය කුසල්, සීලමය කුසල් තිබේ නම් එයාට බොහෝ සැප සම්පත් ලැබෙනවා. කෑම බීම සුලභ වෙනවා. ආහාර පාන බහුල වෙනවා. ඇඳුම් පැළඳුම්, ගේ දොර, වතු කුඹුරු පිටි, පිරිස් බලය, කීර්ති නාමය ඇතුළත්ව සියලු කාමයන් දෙපා මුලට අඩුවක් නැතුව ලැබෙනවා. පුම්බේච කත පුඤ්ඤතා. එයා දන් දීපු හින්දා එයාට ලැබෙනවා. සිල් ආරක්ෂා කරපු නිසා කීර්ති නාමය ලැබෙනවා. භ්‍රමචර්යාවක් රැකලා තියෙනවා නම් පෙර සංසාරේ බොහොම හොඳ ප්‍රසිද්ධියක් ලැබෙනවා. පිළිගැනීමක් ලැබෙනවා. සත්‍ය වචන කතා කරලා තියෙනම නම් කියන වචන ලෝකයා පිළිගන්නවා. අන් අයට බැනලා නැත්නම්, දොස් කියලා නැත්නම්, පරුස වචන කතා කරලා නැත්නම් එයාගේ වචනය ලෝකෙට මිහිරි වචනයක් වෙනවා. හැම දෙයකටම බලපාන්නේ ඒ හේතුව සම්පාදනය වුණොත් ඵල ඒකාන්තයෙන් ලැබෙනවා. මෙතන මේ සන්තුස්ස කෝච කියන්නේ අපි දක්ෂ වෙන්නට ඕනි ලැබෙන දෙයකින් සතුටු වෙන්න පළමු කොට. අපි බලාපොරොත්තු වන තරම් දේවල් කොහොමද ලැබෙන්නේ නැහැ ජීවිතේ. මිනිසුන්ගේ හිත කියන්නේ මහා සාගරේ වගේ. අග්ගික්ඛන්தோ සමුද්දෝච මහිච්ඡෝ ചാපි පුග්ගලෝ සකටේන පච්චයේ දෙන්තේ තයෝපේතේ නපුරේ. මහා ගිනි කඳකට කොච්චර දැව දැම්මත්, ඉන්ධන දැම්මත් ගින්න විසින් පුලුසලා දානවා. කොච්චර දැව දැම්මත් කමක් නැහැ, පුලුසනවා. ලෝකෙම තියෙන දරදඬු ටික ගහනලා දැම්මත් ගින්නකට දවනවා. ගින්න නිවෙන්නේ නැහැ. ඒ වගේම මහා සාගරයට කල්පාරම්භයේ පටන් සියලු ගංගා ගලා බැස්සත් සාගරේ පිරීලා ගියේ නැහැ. ආන්නේ වගේ මේ ලද දෙයින් සතුටු වෙන්න බැරි කෙනාට කොච්චර ලැබුණත් මදි. කොච්චර දේවල් ලැබුණත් එයා සතුටු වෙන්නේ නැහැ. ඒක තමයි ස්වභාවය. එහෙනම් සතුට කියන එක තීරණය වෙන්නේ ලැබීම් මත නෙමෙයි. අන්නේ කාරණේ මෙතෙන් තථාගතයන් වහන්සේ දේශනා කරන්නේ ලද දෙයින් සතුටු වෙන්න එක මේ පැවිද්දන්ගේ පැත්තෙන් ගත්තොත් පැවිද්දෙකුට තියෙනවා කැපසරුප්සේ ලැබෙන චීවරය, පිණ්ඩපාතේ, සයනාසනය සහ ගිලන්පස.
මෙන්න මේ සිව්පසය රළුවට ලැබෙන්නත් පුළුවන්. නීරසව ලැබෙන්නත් පුළුවන්. ප්‍රණීතව ලැබෙන්නත් පුළුවන්. අග්‍රාකාරයෙන් ලැබෙන්නත් පුළුවන්. ලැබෙන ඕනම විදියකින් සතුට වෙන්න පුළුවන් විදිහට හිත හදාගෙන තියෙන්න ඕනේ. මේක මට සෑහීමටපත් වෙන්න පුළුවන්. මේ ඇති. මේ හොඳටම ප්‍රමාණවත්. ස්වාමීන් වහන්සේ ඒ ආකාර හතර ගැන චුට්ටක් පැහැදිලි කළ හැකිද අපිට ප්‍රමාණات රළු විදිහට වාසයේද? ඔව් එහිදී ඊතරීතර චීවර සන්තුට්ඨිය කියලා කාරණයක් තියෙනවා. ලැබෙන චීවරයකින් සිත හදාගෙන ඒක විනයානුකූල වෙන්න ඕනේ. චීවරයක් පිණිස උපයෝගී කරගනු ලබන නූල් තියෙනවා, කැප වස්ත්‍ර තියෙනවා, කැප රෙදි තියෙනවා. ඒ අනුව තමයි කොහොම කප්පාසක, කෝසේ, සාන භංග ආදී වශයෙන් දේශනා කරනවා. ඒ කැපසරු වස්ත්‍රයකින් මසාගත් චීවරය. මේ සිවුර සිනිඳු නෑ, මේ සිවුර බර වැඩි ආදී වශයෙන් එහෙම කියන්නේ නැතුව සියුම් එකක් ලැබුණත්, ටිකක් බර වැඩි සිවුරක් ලැබුණත් කොහොම වුණත් කමක් නැහැ. ඒ ලැබෙන චීවරයකින් සිත පහදවාගෙන සතුටින් විනයානුකූලව චීවරය ධාරණය කිරීම. චීවරය දැරීම. එතකොට කියනවා ඊතරීතර චීවර සන්තුට්ඨිය කියලා. ඊළඟට ඒකට අනුව ගිහියත්තන්ගේ පැත්තෙන් ගත්තොත් ඊතරීතර චීවර සන්තුට්ඨිය කොහොමද ගලපගන්නේ? ගිහියත්තන්ටත් ඇඳුම් පැළඳුම් වගේ දේවල් ඉතින් සුලභව අවශ්‍ය වෙනවානේ. නිතර අවශ්‍ය වෙනවා. ඒ පිළිබඳ සීමාවක් තියෙන්න ඕනේ. සහ Tamanට ඇති හැකියකම මනාව සලකාගෙන ලැබීම් සලකාගෙන තමයි මේ දේවල් මෙලදී ගන්න යන්නට ඕන. අපි හිතමුකෝ දැන් කවුරු හරි කෙනෙක් මේ ලෝකේ ඇඳුම් අඳින්න ආසයිනේ කවුරු. ඒ වගේම කනකර ආභරණ පළඳින්න ආසයිනේ. ඒක සාමාන්‍ය මිනිස් මනසක ස්වභාවයක්. ඉතින් ඒ ආසාව අහස උසර තිබුණාට ලැබීම ස්වල්ප නම් එතකොට එයාට කවදාවත් සතුටින් ඉන්න හම්බෙන්නේ නැහැ. මරණකම්ම සතුටක් නැහැ. නොතිත් ආශාවෙන් පෙළෙනවා ඊට පස්සේ. පෙළෙනවා. ජීවිත කාලෙම ඉන්නේ අනේ අසවල් දේනේ කියන ඒ නැති කමින්ම තමයි යා පීඩාවටපත් වෙන්නේ. ඊළඟට තියෙන කෙනෙක් දැක්කහම ඊට සිරිසියාව ඇති වෙනවා. ඊළඟට සමහර විට ඒ දේවල් අයිතු ආකාරයෙන් ලබා ගන්න පවා පෙළඹෙනවා. මේ ලද දෙයින් සතුට නොවුනහම මහා විශාල අකුසල් ගොඩකට පාර පෑදෙනවා. තියෙන දේ නැති වුණත් එහෙම වෙනවා. ඔව් තියෙන දේ නැති වුණත් ඒ ආකාරයකටපත් වෙනවා. පෙළෙනවා. තමා තුළ යමක් තිබුණා නම් තිබ්බ දේ අදිසේ මොහොතක නැති වුණා නම් ඒකත් එහෙම තමයි. ඒක දරා ගන්න බැරි වෙනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කරන ඒ කාරණේදී තස්සචේ කාමයානස්ස ඡන්දජාතස්ස ජන්තුනෝ තේ කාමා පරිහායන්ති සල්ල විද්ධව රූපති කියලා. එහෙමයි. තියෙන දෙයක් නැති වුණාම ඇතිවන පීඩාවෙන් ඒ පුද්ගලයා හැසිරෙන ආකාරය කියනවා පොල්ලකින් පහර කහපු සර්පෙක් වගේ. දැන් ලෝකේ පේන්නේ නැද්ද ඒ ස්වභාවය? එහෙමයි. තිබ්බ දේවල් නැති වුණා. අන්තිමට දඬුමුගුරු වලින් පහර කාපු අය වගේ කුපිත වෙනවා. කෝප ගැන්වෙනවා. ආවේගශීලී වෙනවා. වෛර බඳිනවා. වෛර බඳිනවා. බලාපොරොත්තු වෙන දේ නොලැබෙනකොටත් ඒක එහෙම තමයි. ඉතින් හැමදාම මේ ලෝකෙ හැටි එහෙම තමයි. කිසිම මිනිසෙකුට බලාපොරොත්තු වෙන දේ ඒ මට්ටමින්ම ලැබෙනවා කියලා එකක් නැහැ. කාම ධර්ම ලැබුණත් තෘප්තිමත් වීමක් සැහැීමක් ඇති වෙන්නේ නැහැ හදවතේ. එතකොට මේ සන්තෝෂකෝච කියන ගුණය ගැන කතා කරද්දී පැවිද්දෙක් ලැබෙන සිවුර ගැන තෘප්තිමත් වෙන්න ඕනේ. ඊළඟට එක පංසුගෝල චීවරයක් වේවා ගෘහපති චීවරයක් වේවා කොහොම හරි කමක් නැහැ විනයානුකූල නම් එච්චරයි. ලැබෙන පිණ්ඩපාතේ කැම ටික. එතකොට දැන් මේ චීවරයට අනුව භික්ෂුව සතුටු වෙන්නේ වස්ත්‍රයට අනුව කොහොමද ගිහියා සතුටු වෙන්නේ කියන කාරණේ ඉතාම අවශ්‍ය දෙයක්. වස්ත්‍රය කියන දේ අවශ්‍යම දෙයක් නේ. එහෙමයි. ඕනම කෙනෙකුට වස්ත්‍ර අවශ්‍යයි. එතකොට ජීවිත කාලෙටම මේක ප්‍රතිබද්ධයි. පුංචි කාලේ ඉඳන් මරණකම්ම මේ වස්ත්‍ර අවශ්‍යතාවය යෙදෙනවා. එතකොට ජීවිතේ හැමදාම අවශ්‍ය වෙන දෙයක් පිළිබඳව අධික බලාපොරොත්තුවක් තෘප්තිමත් නොවීමක් තියාගත්තොත් ඔය අතෘප්තිකර භාවය හැමදාගම තියෙනවා. දැන් බෙහෙත් වගේ දෙයක් නම් අවශ්‍ය වෙන්නේ ලෙඩක් වුණාම. හොයන්න වෙන්නේ. ලෙඩක් නැති වෙලාවක බෙහෙත් හොයන්න අවශ්‍ය වෙන්නේ නැහැ. නමුත් වස්ත්‍ර කියන දේ නිතරම අවශ්‍යයි. එතකොට මේ පැවිද්දෙක් ලැබෙන චීවරයකින් සතුටු වීම කියන්නේ ආර්ය වංශ ප්‍රතිපදාව. චීවර ආර්ය වංශය කියලා එකට කියන්නේ. ගිහියන්ටත් අන්නේ චීවර ආර්ය වංශයේ ගුණ එකතු කර ගන්න ඕනේ. ගිහියත්ොත් තියෙන එකම ඇඳුම වුණත් සෝදලා පිළිවෙලකට අඳින්න පුළුවන්. තමන් සෑහීමකටපත් වෙනවා නම් තමන්ගේ ඇඳුම ගැන ලෝකයේ කොහොම හිතුවත් කමක් නැහැ. ඇඳුමක් අඳින්නේ ඇයි? ඇඳුමක් අඳින්නේ විලිවසා ගැනීමේ මූලික පරමාර්ථය. එතකොට විලිවසා ගැනීමේ මූලික පරමාර්ථයට අමතරව මැසි වදුරු පීඩාවන්ගෙන් බේරෙන්න ඊළඟට නපුරු සතුන්ගේ ස්පර්ශයෙන් බේරෙන්න සීතල උෂ්ණයෙන් බේරෙන්න ඒක තමයි චීවරයේ සහ නැත්නම් වස්ත්‍රයක ප්‍රධාන අවශ්‍යතාවය. ඒක සම්පූර්ණ වෙනවා නම් යම්බඳු වස්ත්‍රයකින්
ඒක කැපසරුම් නම් ඒක විනයානුකූල නම් ඒ තුලින් සෑහීමටපත් වෙන්න ඕනේ. ඉතින් බුදුරජාණන් වහන්සේ මේ සන්තොස්සකෝච කියන කාරණෙන් චීවර සන්තෝෂය එහෙම තමයි ගිහි පැවිදි දෙපිරිසටම හඳුන්වා දුන්නේ. ඒ සන්තෝෂය හැමදාම පවතිනවා. නැත්තම් අද මිලදී ගන්න ඇඳුම නෙමෙයි හෙට දවසේ දකින්න ලැබෙන්නේ. හෙට දවසේ මිලදී ගන්න ඇඳුම නෙමෙයි තව මාසෙකින් සතියකින් දකින්න ලැබෙන්නේ. එතකොට එයාට ඇඳුම් පිළිබඳව තියෙන ඒ පරිබෝධය කවදාවත් සංසිඳෙන්නේ නැහැ. හැමදාම පීඩාවෙන්. හැමදාම අසහනෙන්. හැමදාම ඉරිසියාවෙන්. ඒ තමන්ට වඩා කෙනෙක් හොඳට ඇඳලා බඳලා ඉනවා දැක්වගම ඉරිසියාව ඇති වෙනවා. තරහ ඇති වෙනවා. මට නෑ කියලා ඇති වෙනවා. කඩා වඩා ගන්න හිතෙනවා. ඉතින් මේ මනසක ඇතිවන මේ අකුසල් ධර්ම විශාල ප්‍රමාණයක් මේ වස්ත්‍රය මුල් කරගෙන නිර්මාණය වෙනවා. එතකොට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා සන්තොස්සකෝච කියන ගුණයට ආවට පස්සේ ලද දේන් සතුටු වීම, සෑහීමටපත් වීම කියන තැන සම්පාදනීය වෙද්දී විශාල ප්‍රශ්න ප්‍රමාණයක් ජීවිතේ නැති වෙනවා. එතකොට ප්‍රශ්න අඩු වෙනවා කියන්නේ ඊළඟට එතෙන්ට එන්නේ සතුට. ඉතින් භාග්‍යවතුන් වහන්සේ මේ දේශනා කරන්නේ අද සතුට වෙන එකක් ගැනනේ. අදම සතුටින් ඉන්න ඕනම තරාතිරම කෙනෙකුට සතුටින් ඉන්න පුළුවන්. අතුපැලක ලැබුම් ගත්තත් මහා මැදුරක ලැබුම් ගත්තත් සතුටින් ඉන්න ක්‍රමය මේ කතා කරන්නේ. දුක් විඳින්න නෙවෙයි. ඊළඟට භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා ආහාරය ගැන කතා කරද්දී. පිණ්ඩපාතය. ඊතරීතර පිණ්ඩපාත සන්තුට්ඨිය කියලා එකට කියන්නේ. එතකොට පැවිද්දෙන් ගත්තොත් පැවිද්දට ලැබෙන ඕනම ආහාරයක් රළු වේවා ප්‍රණීත වේවා හීන වේවා කොහොම වුණත් කමක් නැහැ. ඒක කැපසරුප් විදිහට ලැබෙනවද කියලා බලන්න ඕනේ. ඒ කියන්නේ අකපාකාරයෙන් නිමන්ත්‍රණය කරලා ඉල්ලලා ලැබෙනවනේ. නිල්ලා ලැබීම එහෙම නැත්නම් අකප ලෙස ගවේෂණය කිරීම තථාගතයන් වහන්සේ අනුමත කරන්නේ නැහැ. විනයානුකූලව යම් පිණ්ඩපාතයක් ලැබුණොත් අන්නේ පිණ්ඩපාතේ කුමන ගණයක ආහාරයක් හෝ වේවා. පිණ්ඩපාතේ කැප වෙලාවක් තියෙනවා. ආන්නේ වෙලාවට ඒ දානේ වළඳන්න සූදානම් වෙන්න ඕනේ. දැන් අපේ භාග්‍යවතුන් වහන්සේ රජමැදුර අතහැර දාලා ඉස්සෙල්ලාම පිණ්ඩපාතේ වැඩපු දවසේ ලැබුණේ පිරුණු වෙච්ච පිට්ටුවක්. එතකොට ඒ පිරුණු වෙච්ච පිට්ටුව නහය ළඟට කියන්නේ අතින් අරගෙන කට ළඟට කිට්ටු කරනකොට ඇති වෙච්ච ඒ පිරුණු ගඳ නිසා වමන යන්න ආවා. අතුණු බහන් මුකයෙන් පිට වෙන තරමටම පිළිකුලක් ආවා. නමුත් හිත හදාගෙන වැළඳුවා. හිත හදාගෙන වැළඳුවා. සාමාන්‍ය කෙනෙකුට නම් මේ පටන් ගන්න දවසේම මෙහෙමනම් එතනින් එහාට කොහොමද අපි මම දරාගන්නේ කියලා කොහොම දුක්ඛිත වේද මේ ජීවිතය කියලා මහ විශාල පසුතැවීමක් එනවා. නමුත් මහ බෝසතාණන් වහන්සේ තාම සතුටින් ඒ වෙනකොට ලෝතර බුදු වෙලා තිබුණේ. අන්න ඒකයි ආශ්චර්යය කියන්නේ. බුදු වෙලා නැති මොහොතේදී. බුදු වෙලා නැති මොහොතක. ඒ ආශ්චර්යමත් සන්තුට්ඨිතාව භාග්‍යතුන් අපිට තිබුණා. ඒකයි මේ ලද දෙයින් සතුටු වෙන කෙනෙක් පුරුදු කරලා. ශාස්ත්‍රෝන් වහන්සේ ඒ ගුණයේ හිණි පෙත්තටම වැඩම කළායි. මම මෙතනින් සතුටු වෙනවා. මේ රාජ කුමාරයෙක්නේ පැවිදි වෙලා ලෝතර බුද්ධ රාජ්‍ය පිහිටවන්නේ. අපි කවුරුත් රජ කුමාරවරු නෙවෙයිනේ. එතකොට එහෙම රජ කුමාරයෙකුත් එහෙම සතුටු වුණා නම් සතුට තියෙන රජමැදුරේ නෙවෙයි. සතුට තියෙන්නේ රජපුටුවේ නෙවෙයි. සතුට තියෙන්නේ එහෙම නැත්නම් වෙල්ෙලියේ කතු බැලකක් නෙවෙයි. සතුට තියෙන්නේ පුද්ගල චින්තනයේ හා ප්‍රතිබන්ධව හිතන විදිහානෝ. අනේ චින්තන පාරිශුද්ධියට තමයි ආර්ය වංශ ප්‍රතිපදාව තථාගතයන් වහන්සේ දේශනා කරන්නේ. එතකොට දැන් මේ පින්නපාත ගැන අපි කතා කරපුවාම අපිට ලැබෙන ඕන ආහාරයක්. ප්‍රණීතව ලැබුණත් ප්‍රශ්නයක් නැහැ. එහෙම නැත්නම් ලුණු ඇඹුල් නැතුව ලැබුණත් ප්‍රශ්නයක් නැහැ. මේ දෙකේදීම හිත හදා ගන්න ඕනේ. දැන් රසවත්ව ලැබෙනකොට ඒකේ ආනන්දයටපත් වෙලා මුසපත් වෙලා වැඩියෙන් අනුභව කරන්න ඕනේ. ඉතුරු කර ගන්න ඕනේ, හෙටටත් ඉතුරු කර ගන්න ඕනේ. එහෙම හිතනවා නම් එතන සන්තුෂ්ඨිතාව නැහැ. එතනත් මධ්‍යස්ථයි. එතනත් මධ්‍යස්ථයි. නීරස දෙයක් ලැබුණොත් එහෙම මේව කොහොමද වළඳන්නේ? මේව හැමදාම කාලා මහානකම් කරන්නේ කොහොමද කියලා එහෙම හිතුවොත් එතනත් එයා ප්‍රතිපදාව ඉක්මවා ගියා වෙනවා. ගිහි කෙනෙක්ගේ පැත්තෙන් ගත්තොත් ආහාර පාන ප්‍රශ්න අද ඕන තරම් තියෙනවානේ. එතකොට ලැබෙන ඕනම ආහාරයකින් යැපෙන්න පුළුවන් විදිහට මනස හදාගත්තාම හිත ඇතුලේ සතුට තියෙනවානේ. එතකොට මේ සතුට එයාට පවත්ව ගන්න පුළුවන් සන්තුස්සකෝච කියන ගුණයේ පිහිටලා හිටියෝ. කල්ැතිව පිහිටන්න ඕනේ. ප්‍රශ්නේ එනකොට ගුණයේ පිහිටන්න හිටියට ඒක වෙන්නේ නැහැ. මේ ධර්ම ටික අහලා මේවා ජීවිතේ පිහිටුවා ගත්තොත් දැන් මේ කරණීය ධර්ම 15ක් තියෙනවා මේ සූත්‍ර දේශනාවේ. තාම ගැඹුරුයි. මුළු සම්බුද්ධ ශාසනයම නියෝජනයක් වගේ. මුළු සම්බුද්ධ ශාසනයම නියෝජනයක්. මේ ධර්මතා ටික. ධර්මතා ටික. මොකද පුද්ගල මනසකට ලබා දෙන සැනසෙල්ල අපමණයි මේ වගේ. උදාාර චින්තනයක් ඇති මිනිසුනි මේ තුලින් බිහි කරන්නේ. එතකොට මේ ආහාරය ගැන අපි කතා කළේ. ඒතකොට ගිහි කෙනෙක් දක්ෂ වෙන්නට ඕනි. ලැබෙන දෙයකින් සතුටු වෙන්න.
එයා හිතුවොත් මගේ රූපේ ලස්සන කරගන්න ඕනි, සමේ වර්ණය පැහැපත් කරගන්න ඕනි, මස් වඩා ගන්න ඕනි, ජවය පිණිස ඕනි. අන්න ඒ ආහාරයේ උපයෝගීතාව හඳුනා නොගැනීම. එතකොට ඒව බාහිර පරිබෝධ. එහෙම හිතන කෙනෙකුට කොච්චර කන්න ලැබුණත් එයා සතුටු වෙන්නේ නැහැ. භාග්‍යවතුන් වහන්සේ ආර්ය මාර්ග ප්‍රතිපදාව තුළ දේශනා කරනවා ඇයි ආහාරය? කුසගිනි වේදනා සංසිඳවා ගන්න. ජවය, මදය, ක්‍රීඩා පිණිස නෙමෙයි. මේ ජීවිතේ පවත්වන්න ඕනි. පවත්වන්නේ ඇයි? පවත්වන්නේ තියා මාර්ථයක් උදෙසා. එකම අර්ථයයි බ්‍රහ්මචර්යාවේ හැසිරෙන්න. පැවිද්දගේ පැත්තෙන් ගත්තොත්. බ්‍රහ්මචර්යාවේ හැසිරීලා සසර දුක්ගිනි නිමා කරන ප්‍රතිපදාව පුහුණු කරන්න ජීවත් වෙන්න ඕනි. ආන්නේ උදෙසා තමයි මේ දානේ වළඳන්නේ. එතකොට ගිහි කෙනෙකුට ඒ කාරණේ එහෙමම ගල්ප ගන්න බැරි වෙයි. හැබැයි එයත් හිතන්නට ඕනි මේ බත්පත මේ කුස පුරවගෙන මේ අතේ පයේ සවි ශක්තිය තියාගෙන ධාර්මික ජීවනෝපායක් කරලා අමුදරුවන් පෝෂණය කරගෙන රටට ජාතිර නයනම ජීවත් වෙන්නයි. ධර්මයේ හැසිරෙන්නයි. ඒකනේ ඇත්ත. පැවිද්දටයි ගිහියන්ටයි කියලා සංසාර දුක වෙනස් වෙන්නේ නැහැ නේ. එහෙමයි සමහර. ගිහි ඇඳුම් ඇඳා එහෙම නැත්නම් සිවුරයක් පොරවුවා කියලා සංසාර දුක වෙනස් වෙන්නේ නැහැ. දෙපිරිසටම පොදුවේ බලපාන දුක. පොදු ප්‍රශ්නයක් සංසාර ප්‍රශ්නේ. එතකොට මේ සංසාර ප්‍රශ්නයට මුහුණ දීලා ඒ සංසාර ප්‍රශ්නේ විසඳ ගන්න ප්‍රතිපදා දෙකක් තියෙනවා. ගිහි ප්‍රතිපදාව සහ පැවිදි ප්‍රතිපදාව. පැවිදි ප්‍රතිපදාවේ තියෙන සියලු කරුණු එලෙසින්ම ගිහි ප්‍රතිපදාවට ගලප ගන්න ඕමනා නැහැ. හැබැයි පැවිදි ප්‍රතිපදාවට මුළුමනින්ම පහර දීලා ඒක විවේචනය කරලා ප්‍රතික්ෂේප කරලා ගිහි කෙනෙකුට නිවන් දකින්න කවදාවත් හැකියාව ලැබෙන්නේ නැහැ. මොකද පැවිද්දා පරමාදර්ශය කරගෙන තමයි ගිහියාගේ ප්‍රතිපදාව බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ. පැවිද්දා දිහා බලලා සංවර වෙන්න. පැවිද්දෙක් දිහා බලලා හික්මෙන්න. පැවිද්දෙක් සිවුර පොරවන විදිහ බලලා ඒ වස්ත්‍ර අවශ්‍යතාව පරිමහ ගන්න. පැවිද්දෙක් දානේ වළඳන විදිහ බලලා තමනුත් ඒ ආහාර පානය පරිභෝග කරන්න. ඊළඟට තථාගතයන් වහන්සේ දේශනා කරනවා මේ සේනාසනය ගැන. ඊතර සේනාසන සන්තුට්ඨිය. එහෙම. සේනාසන සන්තුට්ඨිය කියන්නේ ලැබෙන සෙනසුනකින් සතුට වෙන්නේ කොහොමද? පැවිද්දෙකුට කැපසරු සේනාසන ගණනාවක් තථාගතයන් වහන්සේ දේශනා කරනවා. ඒ අතරට පිදුරු කුටියක් වේවා, මැටි කුටියක් වේවා, ගල් ලෙනක් වේවා, පර්වත ගුහාවක් වේවා, එහෙම නැත්නම් අට්ටාලයක් වේවා, උණ පඳුරක් යට වේවා, කොතනක හරි කමක් නැහැ. සේනාසනයක් පරිභෝග කරන්නේ කුමකටද? මෙසි මදුරු පීඩාවෙන් බේරිලා, වැස්සෙන් අවුවෙන් බේරිලා, සුවසේ සමත විදර්ශනා භාවනා වඩන්න ආධාරකයක් කරගන්න. ඒ අර්ථය පැත්තකට දාලා කවුරු හරි පැවිද්දෙක් කටයුතු කරනවා නම් සේනාසනය මෙහෙම වෙන්න ඕනි, ලස්සන වෙන්න ඕනි, මේ සේනාසනය මෙහෙම පළල් වෙන්න ඕනි ආදී වශයෙන් විවිධාකාරයෙන් සේනාසනය දිහා බලනවා නම් මූලික පරමාර්ථයේ සේනාසනය පරිභෝග කිරීමේ අතහැරලා නම් එදා ඉඳන් මෙයාට කොච්චර ලස්සන කුටියක්, කොච්චර හොඳ කුටියක්, කොච්චර පිළිවෙලට හදපු කුටියක් ලැබුණා සතුට වෙන්න බෑ. මදි කියලා හිතෙනවා. මේක තව තට්ටුවක් තිබුණා නම් හොඳයි කියලා හිතෙනවා. තව ටිකක් දික් වුණා නම් හොඳයි කියලා හිතෙනවා. මෙහෙම වුණා නම් හොඳයි කියලා හිතෙනවා. ඒක තමයි සේනාසන පරිභෝධය කියන්නේ. ඊළඟට ගිහියන්ගේ පැත්තෙන් ගත්තොත් වාසස්ථාන අවශ්‍යම දෙයක් නේ. එන වාසස්ථානයක් කියන කාරණයෙන් සතුටු වෙන්න බැරි නම් ලැබිලා තියෙන වාසස්ථානයෙන් ඒගේ තට්ටු 1000ක් 2000ක් තිබුණත් එයාට සතුට නැහැ. මදි කියන හැඟීමමයි එන්නේ. ඒගේ කොච්චර ලොකු වුණත්, කොච්චර බඩු මුට්ටු තිබුණත් ඇති කියලා හැඟීමක් එන්නේ නැහැ. සමහර විට තව කෙනෙකුගේ දකිනවා Tamanට වඩා ගේ පුංචි. හැඩතල වෙනස්. Tamanට තියෙන ඊට වඩා මහ විශාල මහා මන්දිරයක්. අර පුංචි ගේ පිළිබඳව ආසාවක් ඇති වෙනවා. මේකේ හැටි එහෙම තමයි. ඔය සන්තුස්සකෝච කියන ගුණය නැති වුණාම ඇතිවන ආදීනව ගැන කතා කරද්දී එක බණ කතාවක් තියෙනවා. එහෙමයි. ඒ බණ කතාවේදී සඳහන් වෙනවා මේ භික්ෂුණීන් වහන්සේ නමක්. එහෙමයි. ඒ කාලේ භික්ෂුණීන් වහන්සේලා වැඩ හිටපු කාලේ ප්‍රධාන භික්ෂුණී අතුරු තවත් භික්ෂුණීන් වහන්සේලා කීප දෙනෙක් දානයකට වඩිනවා. ඉතින් ඒ හැම භික්ෂුණියකටම කැවුම් පූජා කරනවා. ඒ කාලේ බොහොම ප්‍රසිද්ධ සහ රසවත් කෑමක් තමයි කැවුම් කියන්නේ. අද කාලේ හදනවා වගේ හදන එකක් නෙවෙයි. ඊට වඩා වෙනස් විදියකට ධාන්‍ය පිටි වර්ග ගණනාවක් එකතු කරලා බොහොම රසවත් විදියට හදන කැවිලි වර්ගයක්. ඒ වගේ මේක ප්‍රධාන ආහාරයක්. ඉතින් මේ ගෙදරදී හැම භික්ෂුණියකටම කැවුම් බෙදනවා. කැවුම වගේ පූජා කරනවා. ඉතින් දැන් ප්‍රධාන භික්ෂුණිය Tamanට පාත්‍රයට පූජා කරපු කැවුම අරගෙන බලනවා. ඊට පස්සේ දැන් මේ කැවුම අතින් අරගෙන ඊළඟට වාඩි වෙලා ඉන්න භික්ෂුණිය ළඟට යනවා. Tamanගේ කේකට දාලා ඒ කැවුම ගන්නවා. ඒක පුංචි කියලා හිතනවා. හිටපු කීප දෙනාගේම පාත්‍රවල ගිහිල්ලා බලලා ඒ කැවුම් අරගෙන Taman ගත්ත එක දාලා අවසානයේ Tamanගේකම Taman ගත්තා කියනවා.
ඒ කියන්නේ දැන් ඒ ලද දෙයින් සතුට වෙන්න බැරි වුණාට පස්සේ මහිච්ඡතාවය ඇති වෙනවා. ඒ කියන්නේ මහිච්ඡතාව. සන්තුෂ්ඨිතාවයට ප්‍රතිපක්ෂයේ මහිච්ඡතාව. බොහෝ දේවල් බලාපොරොත්තු වෙනවා. සෑහීමක් ඇති වෙන්නෙම නැහැ. ඉවරයක් කවදාවත් වෙන්නේ නැහැ ඒ ආසාවේ. අර කිව්වේ ගිනි කඳයි මහා සාගරයයි පුරන්න බෑ කියලා. ආන්නේ වගේ මහිච්ඡ පුද්ගලයා බොහෝ දේ බලාපොරොත්තු වෙන කෙනා කවදාවත් සතුටු කරන්න බෑ. යම් පවුලක අම්මා කෙනෙක් මහිච්ඡ වුණා. හැමදාම ඒ පවුලේ අසමගියමයි. තාත්තා කෙනෙක් මහිච්ඡ වුණා. ලද දෙයින් සතුටු වෙන්නේ නැත්නම් හැමදාම අසමගිය. කවදාවත් සතුටු වෙන්න බෑ. පවුලක එක දරුවෙක් හරි ලද දෙයින් සතුටු වෙන්නේ නැත්නම් ඒක අනිත් හැමෝටම පරිබෝධයක්. ඒ වගේම යම් ආයතනයක කෙනෙක් දෙන්නෙක් හරි ලද දෙයින් සතුටු වෙන්නේ නැත්නම් අනිත් හැමෝටම මේක පරිබෝධයක්. රටක රජෙක් ලැබෙන රජකමින් සතුටු වෙන්නේ නැත්නම් ඒක හැම කෙනාටම පරිබෝධයක්. ලැබෙන ආදායමෙන් උපයන මේ වැටුපෙන් සතුටු වෙන්නේ නැත්නම් ඒක පුද්ගලිකව යාට පළමු පරිබෝධයක්, දෙවනු අනිත් යට පරිබෝධයක්. ඉතින් මේකෙන් අදහස් කරන්නේ නැහැ ලැබෙන ඕන සොච්චමක් මට ඇති. අනේ හැමදේම වෙනස් වෙලා යනවනේ අපි මැරෙන මිනිස්සුනේ කියලා. එහෙම මන්දෝත්සාහය වීමක් නෙවෙයි. මම එකයි කිව්වේ මුලින්ම මේ ලද දෙයින් සතුටු වීම පුද්ගලානුබද්ධයි. ඒ පුද්ගලයාට ලැබීම් විවිධයි. Tamanට ලැබෙන ප්‍රමාණය අනුව සතුටු වීම මේ කියන්නේ. ධනවතෙකුට ලැබෙන දේ දුප්පතෙකුට ලැබෙන්නේ නැහැ. එතකොට දුප්පතාට ලැබෙන මට්ටම නෙවෙයි ධනවතාට. ඒ දෙන්නම Tamanගේ ලැබීම හඳුනාගෙන ඒ අනුව සතුටු වීම. ඒ වගේම හැමදාම දුප්පත්ව ඉන්න කියන එකයි. අනේ මේ ලැබෙන දේනේ මේක කරුමේනේ. එහෙම හිතාගෙන ඉන්නෙත් නැහැ. ලද දෙයින් සතුටු වෙලා නොලද දේ ලැබීමට ධර්මානුකූල වැරවැයීමක් උත්සාහයක් අවශ්‍යයි. එතකොට ඒ ලද දෙයින් සතුටු වෙනකොට එයාට අද සතුට තියෙනවා. එයා සතුටෙන් ඉඳගෙන තමයි නොලැබිච්ච දේ හොයන්න හදන්නේ. එතකොට එයාට හෙට ලැබෙන සතුට ලැබුණා හෝ වේවා නොවේවා අද සතුටින් ඉන්නේ. සතුටෙන් ඉඳගෙන යමක් හොයනකොට එයාට ලැබුණත් නොලැබුණත් ප්‍රශ්නයක් නැහැ. සතුටෙන් ඉඳගෙන වීරිය වඩනකොට එයාට ලැබුණත් නොලැබුණත් පුද්ගලිකව එයා සතුටින් ජීවත් වෙන කෙනෙක්. තෘප්තිය තියෙන කෙනෙක්. ඉතින් එතකොට වීරියක් තියෙනවා, සතුටක් තියෙනවා. සතුටින් ගන්න උත්සාහය නිසා දෙයක් අලුතෙන් ලැබෙනවා. ඉතින් එහෙම වෙනකොට දියුණුව බලා යන්න පුළුවන්. එතකොට සේනාසනය ගැන කතා කරද්දී මේ කාරණේ මතුවනේ. ගිහියත් එතකොට දක්ෂ වෙන්නට ඕනේ Tamanගේ ශක්තිය පමණින් ගියක් දොරක් හදාගෙන. Tamanට දරන්න පුළුවන් ප්‍රමාණයකට නඩත්තු කරන්න පුළුවන් ප්‍රමාණයට Tamanට ලැබිලා තියෙන ආදායමේ ප්‍රමාණයට නැත්තම් රටේ ලෝකෙට ණය වෙලා මුළු ජීවිත කාලෙම ණය ගෙවන්න බරාගෙන සමහරට හදිස්සියේ කලොරිය කළොත් මේ පරලෝකියොත් ඒවත් දරුමුණු පුරන්ට පවා බලපාන විදිහට අදූර දර්ශී ලෙස එහෙම ජීවත් වෙන එකේ ඇති සතුට මොකක්ද? ඵලයක් කිම. දැන් ලෝකයට තත්ත්ව පෙන්වීම පිණිස අපි මේ ලෝකේ ජීවත් වෙන්න ඕනේ. එහෙමයි. අපිනේ සතුට වෙන්න ඕනේ. එහෙමයි. තව කෙනෙකුගේ මනසට අපි පෝසතෙක් අපිට හැකියාවල් තියෙන කෙනෙක් අපි මෙහෙම ගේ දොර හදාගෙන ඉන්න කෙනෙක් කියලා පෙන්වලා වැඩක් තියනොද ලෝකෙටම ණය වෙලා. ඒක උදාර බවක් නෙවෙයි. එතන ශ්‍රේෂ්ඨ බවක් ඇත්තෙම නැහැ. එතන පොහොසත්කමකුත් නැහැ. මොකද ණයට ගත්ත ඇඳුමක් ඕන වෙලාවක දෙන්න වෙනවා. අපේ සිංහල සමාජයේ තිබෙනවා සවනසට ලෝකෙට පරකාසයේ ගෙදරට මරගාතය කියන. ඔව් බොහොම ප්‍රසිද්ධ කියමනක් නේ. ඉතින් අදහස් කරන්නේ මේ සතුට කියන එක බාහිර පුද්ගලයන් හා ප්‍රතිබද්ධ කරන්න එපා. දැන් පුද්ගලිකව මම ගත්තොත් මගේ ජීවිතයේ සතුට මම හොයාගන්න ඕනේ බුදුරජාණන් වහන්සේ වදාළ ප්‍රතිපදාවෙන්. ඒක මගේ ජීවිතයට ගලපගෙන පින්න පාත ටිකක් ලබාගෙන කැපසරුප් සීවරයක් ලබාගෙන මම ඉස්සෙල්ලාම මම තුල මා ජීවත් වෙන ඒ ප්‍රතිපදාව තුල මා සතුට වෙන්න ඕනේ. දැන් මම මේ පැවිදි ජීවිතයේ සතුට වෙනුවෙන් තව බොහෝ පුද්ගලයන් සාධක කරගත්තොත් එහෙම. තව බොහෝ වස්තුන් හේතු කරගත්තොත් එහෙම. ඒ ඔක්කොම චල්්‍ය සාධක වෙනස් වෙලා යනවා. ඒවා වෙනස් වෙද්දි මගේ සතුටත් වෙනස් වෙනවා. ගිහියන්ට වෙන්නේත් ඕක. ගිහියන්ට සතුට හොයන්නේ බාහිර පුද්ගලයන් හා බැඳිලා, වස්තුන් හා බැඳිලා, දේපල හා බැඳිලා, ධනය හා බැඳිලා. ඒව නැතුව සතුට වෙන්නත් බෑ ගිහියන්ට. ඒක ඇත්ත. හැබැයි ඒවම සතුට එකම කාරණේ කරගත්ත ගිහියෝ හැමදාම දුකේ. බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ බාහිර වස්තුන් වැඩි වෙන්න පමණට දුක් වැඩි කියලා. මේ විශාකාවට දේශනා කරන හරිය ලස්සන බණ පදයක්. යස්ස විසාකේ සතම් පියානි සතන් තේසන් දුක්ඛානි කියලා. විශාකාවනි කාට හරි කෙනෙකුට මේ ලෝකේ තමන් ආදරය කරන වස්තුන් 100ක් තියෙනවා. තමන් කැමති දේවල් 100යි. එයාට දුක් 100යි කියනවා. කැමති 100කට දුක් 100යි. දුක් 100යි. එයා කැමති දේවල් 100ක් තියෙනවා. ඒ 100 දේ ඒ 100 පිළිබඳව බැඳිලා ඉන්නවා. එකක් නැති වෙච්ච එකම දුකක් එනවා එයාට. ලබා ගන්න උත්සාහයක් තියෙනවා. අපි හිතමුකෝ යම් ස්වාමියෙකුට භාර්යාවරු 100ක් ඉන්නවා. යම් භාර්යාවකට පුරුෂවරු 100ක් ඉන්නවා.
එක එක්කෙනා පිළිබඳ වෙන්වෙන් බැඳීම් තියෙනවා නම් එක්කෙනෙක් මරුණාට පස්සේ යාර දුකක් එන්නේ නැද්ද? ඒකාන්තයෙන් එනවා. ඊළඟට දේශනා කරනවා යස්ස විසාකේ නෞතිපියානි නෞති තේසං දුක්ඛානි. යම් කෙනෙකුට ප්‍රිය වස්තු තියෙන 90යි නම් දුක් 90යි. ප්‍රිය වස්තු 80යි නම් ඒ පමණ තමයි දුක් තියෙන්නේ. ප්‍රිය වස්තු 2යි නම් දුක් 2යි. 1යි නම් 1යි. එකම ප්‍රිය වස්තුවක්වත් හිතින් බැඳී ගිය එකම දෙයක්වත් නැත්නම් දුක් නැහැ. මෙතනින් අදහස් කරන්නේ මේ ප්‍රිය වස්තු මට ඕමනා නැහැ කියලා මේ වස්ත්‍රයේ පටන් අර නිගන්ඨය වගේ සියල්ල ඉවත් කිරීම නෙමෙයි. වස්තු පසක තැබේවා. කේ දොර ඉඩ කඩම් යාන වාහන වතු කුඹුරු පෙටි ඒවා කොච්චර තිබුණත් ප්‍රශ්නයක් නෑ පුද්ගලයාට. ඒවා ලැබෙන්නේ පිනටනේ. ඒවා ඉවත් කරන්න කියන එක නෙමෙයි කියන්නේ. ලැබෙන දේ ධර්මානුකූලව පරිභෝග කිරීම. ඒ පිළිබඳවනේ ප්‍රශ්න තියෙන්නේ. ඉතින් එහිදී තථාගතයන් වහන්සේ දේශනා කරනවා යම් කිසි කෙනෙකු බැඳී ගිය පමණින්ම එයාට දුක දැඩි වෙනවා කියලා. මේ දුක එන්නේ එහෙමයි. බැඳී ගිය පමණින්ම දුක දැඩි වෙනවා. දුක දැඩි වෙනවා. ඒ වගේම තමයි නතේ කාමානි යානි චිත්‍රානි ලෝකේ සංකප්ප රාගෝ පුරිසස්ස කාමෝ. මේ කාමය ආසාව ඕනෑකම බැඳීම කියන එක බාහිර වස්තු වල තියෙන දෙයක් නෙමෙයි. ඒ වස්තුන් පාදක කරගෙන සංකල්ප මූලිකව පුද්ගල මනසක ඇතිවෙන ක්ලේශයක්. බැඳීම කියන්නේ. බාහිර වස්තු වල නෙමෙයි ලස්සන තියෙන්නේ අරමුණ ගන්න ආකාරය මත. බාහිර වස්තු වල නෙමෙයි අවලස්සන තියෙන්නේ අරමුණ ගන්න ආකාරය මත. එතකොට බාහිර අරමුණ කුමක් හෝ වේවා. අරමුණු පිළිබඳව ඉෂ්ට අනිෂ්ට ඉෂ්ට මධ්‍යස්ථ කියලා ભેදයක් තියෙනවා. ඒක වෙනම සාකච්ඡා කරන්න ඕනේ. නමුත් ඒ අරමුණ ගන්න පුද්ගලයා මේක ලස්සනයි ප්‍රියයි මනාපයි කියලා ගත්තොත් ආන්‍යයාට ඒක ඉෂ්ටකාන්ත අරමුණක් වෙනවා. එතකොට අපි දේවල් එක්ක එකතු වෙද්දී යම් යම් දේවල් අරමුණු වශයෙන් ලබා ගනිද්දී යෝනිසෝ මනසිකාරයෙන් හිටියේ නැත්තම් ඇතැම් අරමුණු සම්බන්ධ වෙලා මේ ජීවිතයත් එක්ක අපව සෑහෙන දුරක් ඇදගෙන ගිහිල්ලා තනි කරලා අසරණ කරලා දුක්ඛිත කරලා අපේම විනාශයේ අරමුණ තුලින් අපිම ඇති කර ගන්නවා. ඒක බොහොම භයානකයි. ඉතින් ඒ නිසා ලද දෙයින් සතුටු වන ගිහි ශ්‍රාවකයා පැවිද්දෙකුට සාපේක්ෂව සේනාසනය නැත්තම් පැවිද්දෙකුට සාපේක්ෂව ඒ නිවාස අවශ්‍යතාවය පිරිමසා ගනිද්දී තමන්ගේ හැකියාව ඉස්සෙල්ලාම හඳුනාගෙන හැකියාවට සරිලන ආකාරයෙන් ඒ දිෂ්ඨ සිද්ධ කර ගන්න ඕනේ. ඊළඟට බෙහෙත් ඒත් ගිලම්පස. ඒක තමයි සිව්පසේ හතර වෙන කාර්යය. ලෙඩක් දුකක් ඉදිරියේ තමයි ගිලම්පසක් අවශ්‍ය වෙන්නේ. බෙහෙතක් අවශ්‍ය වෙන්නේ. ඒ බෙහෙත වුණත් දැන් බෙහෙත් කියන වඳ වගේ කාලයක මිනිසුන්ට සෑහෙන අවශ්‍යයි. ආයුෂය පිරෙහෙන්න ලෙඩ වැඩිනේ. ලෙඩ වැඩි වෙන්න සමහරට කෑමට වඩා බෙහෙත් ඕන වෙනවා. කෑම වේලක් නැතුව ජීවත් වෙන්න පුළුවන් නමුත් බෙහෙත් පෙත නැතුව ජීවත් වෙන්න බෑ මිනිසුන්ට. ඒ මට්ටමට අද ඇවිල්ලා තියෙන්නේ. ආයුෂය පිරිහිලා, වර්ණය පිරිහිලා, සැපේ පිරිහිලා, බලය පිරිහිලා, ප්‍රඥාව පිරිහිලා. ඒ ඔක්කොමත් එක්කම නිරෝගීකම නැති වෙනවා. ඒ වගේම කාය බලය නැති වෙනවා. ඒකට සාපේක්ෂව චිත්ත බලය නැති වෙනවා. මේ දෙකම නැති වුනම බෙලහීනයි. ආධ්‍යාත්මිකවත් කායිකවත්. ඉතින් ඒ වගේ මිනිසුන්ට, ඒ වගේ සත්වයන්ට මේ බෙහෙතේ අවශ්‍යතාව බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. ඒ බෙහෙත කියන එක පැවිද්දන්ගේ පැත්තෙන් ගත්තොත් පූති මුත්ත බෙහෙසජ්ජ කියලා කියනවා මේ ගව මුත්‍රා වලින් හදාගන්න බෙහෙතක් පිළිබඳව. හැම ලෙඩකටම ප්‍රත්‍යක්ෂයි. ඒ බෙහෙත පහසුවෙන් හදාගන්න පුළුවන්. අද වෙනකොට නම් ඒක එච්චර ප්‍රචලිත නෑ. නමුත් බුදුරජාණන් වහන්සේගේ සිරිමුව මඩලින් අනුදැන බදාල බෙහෙතක් ඒ පූති මුත්ත බෙහෙසජ්ජය. ඉතින් මේ පූති මුත්ත බෙහෙසජ්ජං නිස්සාය පබ්බජ්ජා එහෙමයි දේශනා කරන්නේ. බෙහෙත රෝගයක් සඳහා රෝගය සුව වූ පසු බෙහෙත අයින් කරන්න පුළුවන්. ඒකට ගිහියත් උනත් නිරෝගීකම උතුම්ම ලාභය කියලා තථාගතයන් වහන්සේ වදාළේ. නිරෝගීකම උපරිමයෙන් රැක ගන්න බලන්න ඕනේ. ඒ උදෙසා මානසික නිරෝගීකම ඉහළින්ම බලපාන බව තේරුම් ගන්න ඕනේ. සන්තුට්ඨිය නැති වුණොත් ලද දෙයින් සතුටු වෙන්න බැරි වුණොත් ඒ මනස රෝගී මනසක්. රෝගී මනසක් ඇති පුද්ගලයාගේ ගත රෝගී වෙන්න වැඩි කාලයක් යන්නේ නැහැ. ඒක කවුරුත් පිළිගන්න කාරණයක් නේ බුද්ධිමත්තු පිළිගන්නවා. රෝගී මනසක් ඇති කෙනාගේ කය ඉක්මනින්ම රෝගී වෙනවා. එතකොට එහෙනම් මේ සෑම රෝගයකම මූල බීජය කොතනද හටගන්නේ? සිත තුළයි. තථාගතයන් වහන්සේගේ අමා ධර්මයට අනුව ඒ කාලේ ඉතා ප්‍රත්‍යක්ෂයි. ඉතින් ඒ නිසා පැවිද්දෙක් හෝ වේවා ගිහි කෙනෙක් හෝ වේවා ලැබෙන බෙහෙතකින් කාය ධරතය කාය වෙහෙස සංසිඳවාගෙන ලද දෙයින් සතුට වෙනවා කියන ඔන්න ඔය කාරණා ටික සම්පූර්ණ වීම. චීවර පිණ්ඩපාත සේනාපන කියන ආර්ය වංශ තුන ජීවිතේට ගල්ප ගත්තාම ඔය හැම ප්‍රශ්නයක්ම විසඳෙනවා.
ලද දේෙන් සතුට වෙන කෙනාගේ සිල් රැකෙනවා. එහෙමයි සර්. ලද දේෙන් සතුට වෙන්නේ නැත්නම් සිල් බිඳෙනවා. ඇයි යා නොලැබිච්ච දේ හොයන්න යහපත් ආකාරයෙන් හෝ අයහපත් ආකාරයෙන් එයා ගමන් කරනවා. අන්න සිල් බිඳෙන තැන. නොලැබිච්ච සැපයක් හොයන්න එයා වැරදි දෙයක් තෝරගත්තොත් කොහොමද? වැරදි වෙනදාමත් තෝරගත්තොත් කොහොමද? අකුසල් වැඩෙන සිල් බිඳෙන යනවා. ඒතොර ලද දේෙන් සතුට නොවීම අපාය යන්න හේතුවක් වෙනවා. ලද දේෙන් සතුට වීම සුගතිය යන්න හේතුවක් වෙනවා. මේ ලද දේෙන් සතුට වීම කියන ගුණය ඒ තරම්ම ශ්‍රේෂ්ඨ ගුණයක්. මිනිසත්කම රඳා පවතින්නේ මෙතන. මිනිස්සු පිරිහෙන්න පටන් ගත්තේ ලද දේෙන් සතුට වීම නැති වෙච්ච දවසේ ඉඳන්. මේ කල්පාරම්භය ගැන අග්ගඤ්ඤ සූත්‍රයේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. මේ කල්පය පටන් ගත්ත කාලේ මිනිස්සු ජීවත් වුණානේ. ආයුෂ හරි දීර්ඝයි. අවුරුදු කෝටි ගාන මිනිසුන්ගේ ආයුෂ. මේ අපි වගේ හිටපු මිනිසුන්ගේ ආයුෂ එච්චර දීර්ඝයි. ඉතින් මේ මිනිස්සු සයන් ජාත හැල් කියලා ජාතියක් තිබුණානේ. ඒවා ගිහිල්ලා අරගෙන ඇවිල්ලා එහෙම්ම වළඳන්න පුළුවන්. පොතු නැහැ. මදේ විතරයි තියෙන්නේ. හරිම රසවත්. එහෙම වළඳුවාට පස්සේ ආය වෙන ව්‍යංජන වර්ග වෙ මොකුත් අවශ්‍ය නැහැ. වෙන අතුරු පස වර්ගයේ මොකුත් අවශ්‍ය නැහැ. සියලු පෝෂණය, සියලු රසය එතනින් ලැබෙනවා. ඉතින් මිනිස්සු උදේ වරුවේ ගිහිල්ලා උදේට අවශ්‍ය ටික නෙලාගෙන ඇවිල්ලා බොහොම සතුටින් අනුභව කරලා කාලේ ගෙවලා දවල් වෙනකොට ආයෙ බඩගිනි හැදුනම ආයෙ ගිහිල්ලා නෙලාගෙන එනවා. උදේ වරුවට ටිකක් නෙලාගෙන ඇවිල්ලා ඒකෙන් සතුටු වුණා. ඉතින් දවල් වරුවටත් ගිහිල්ලා නෙලාගෙන ඇවිල්ලා ඒකෙන් සතුටු වුණා. ආයෙ හැන්දෑවේගෙන එනකොට ඒ හැල් හැදෙන තැනට ගිහිල්ලා නෙලාගෙන එනවා. උදේ කපපු තැන දවල් වෙනකොට ආයෙ කරල් කඩේ තියෙනවා. දවල් කපපු තැන හවස් වෙනකොට කරල් කඩේ තියෙනවා. ඉතින් මිනිසුන්ට කුඹුරු වලට බෑලා මඩ තවරගෙන එහෙම මේ ගොයමක් අස්වද්දන්න උවමනා වුණේ නැහැ. සබහා ධර්මයේ තුලම තිබුණා. තිබුණා. ඒ පුණ්‍ය ශක්තිය, කුසල ශක්තිය තුලින් ඒක මතුවලා ආවා. ඉතින් ඔහොම ඉන්න මිනිස්සු කල්පනා කළා දැන් උදේ යන්නත් ඕනේ, දවල් යන්නත් ඕනේ, හවස යන්නත් ඕනේ. තුන් වතාවක් යනවට වඩා හොඳ එක වතාවක ගිහිල්ලා තුන් වේලට අරන් එන එක. අන්න ලද දේෙන් සතුට උනේ නැහැ. ඊට පස්සේ ගිහිල්ලා බලනකොට අද උදේ ගිහිල්ලා කපාගෙන ආවා දවල්ටයි හවසටයි ඇති වෙන්නේ. පහුවදා ගිහිල්ලා බලනකොට අර තැන් වල පැලවෙලා නැහැ. දැන් ඉතින් මොකද කරන්නේ? මිනිසුන්ට සිද්ධ වුණා කාලක්‍රමයෙන් අනුක්‍රමයෙන් මඩේ බහලා අද වැඩ කරන්නේ කුඹුරු ඒ විදිහට තමන්ම අස්වද්දගෙන සතාසි උපාවන්ගෙන් දුක් විඳලා ආරක්ෂා කරගෙන අනේක විද ප්‍රශ්න ගණනාවක් මැද බතක් සපයා ගන්න. මේ નિરાයාසෙන් ලැබිච්ච බත අද බත් වේලා කටට එනකොට කොච්චර දුකක් මිනිස්සු විඳිනවද? කී දෙනෙක් ඔකට සම්මාදම් වෙලාද? කී දෙනෙක් දහඩිය කඳු හෙරලාද? මොනතරම් පීඩා මැදින්ද බත් කටක් අද කටට දාගන්න වෙලා තියෙන්නේ? මොකක්ද මේ විපත? මිනිස්සු ගුණ වශයෙන් දුර්වල වුණා. ගුණ වශයෙන් පිරිහිලා ගියා. ගුණයෙන් නැත් වුණා. ගුණය කිව්වම සීලයත් ගුණයක්. එතනින් එහාට ගිය පුතුම් ගුණ තව කොච්චර තියෙනවද? සමාධියත් ගුණයක්, ප්‍රඥාවත් ගුණයක්, ශ්‍රද්ධාවත් ගුණයක්. ඒ හැම ගුණයකම මිනිස්සු ටික ටික පිරිහුණා. ඒ පිරිහෙන එකට සාපේක්ෂව මිනිසුන්ට ලැබීම් අඩු වුණා. රූපේ අවලස්සන වුණා. කටහඬ නීරස වුණා. ඒ වගේම කන බොන ආහාරවල රසය නැති වෙලා ගියා. හැම පැත්තකින් මිනිස්සු පිරිහුණා. ලද දේෙන් සතුට නැති වුණා. අද ආයුෂය අඩු වෙලා දැන් මිනිසුන්ගේ 60 70ක්වත් නැහැනේ. අවුරුදු වශයෙන්. මේ தത്വෙට පිරිහුනේ සන්තුස්ස කෝච කියන ගුණය නැති වෙච්ච නිසා. මේක ප්‍රබල කාරණයක්. මුළු බුද්ධ ශාසනයම වගේ. පරම ධනය. සන්තුට්ටි පරමං ධනං. සන්තුට්ටි පරමං ධනං. එතකොට මේ පරම ධනය අහිමි කරගත්තා. පරම ධනය අහිමි කරගෙන ඒ වෙනුවට වෙන දේවල් එකතු කරගත්ත ජීවිතේ. කවදාවත් සතුට වෙන්න බෑ. ලෞතුරා බුදුරජාණන් වහන්සේ නමක් නෙමෙයි දේශනා කරන්නේ. සාමාන්‍ය කෙනෙක් නෙවෙයිනේ. දෙවියෙක් නෙවෙයිනේ මේ කියන්නේ. දෙවියෝ කියන වෙනස් වෙනවා. බ්‍රහ්මෙක් නෙවෙයි කියන බ්‍රහ්මයෝ කියන ඒවත් වෙනස් වෙනවා. රජෙක් නෙවෙයි කියන රජවරු කියනවා වෙනස් වෙනවා. අනිත් හැම දෙනාගේම ප්‍රකාශයන් වෙනස් වෙනවා. තුන් ලෝකාග්‍ර බුදුරජාණන් වහන්සේගේ සිරිමු මණ්ඩලින් වදාළ මේ දේ වෙනස් වෙන්නේ නැහැ. සතුට වෙන්න ඕන නම් ලද දෙයින් සතුට වෙන්න. ඒක තමයි මේ මම ගැඹුරින් තවත් මේකට කතා කරන්න තියෙනවා. නමුත් මේ යම් සමාලෝචනයක් කළොත් ලද දෙයින් සතුට වීම තමයි පුංචි දරුවගේ පටන් මහල්ලා දක්වාම අවශ්‍යම වන දේ. ලෝක සමාජයට අත්‍යවශ්‍ය කාරණාවක් ඔබ වහන්සේගේ විසින් දේශනා කරන ලැබුවේ මේ සන්තුස්ස කෝච කියන ගුණය. අද ලෝකයේ ඇති වී තිබෙන බොහෝ කාරණාවලට හේතුව අපි ලද දෙයින් සතුටු නොවීමේ කියන මේ කාරණාව. නිමක් නොවන තරංගයක් මැද්දේ අරගලයක් මැද්දේ ලෝක ජන සමාජය විපතකින් විපතකට හෙළෙන මේ වෙලාවේ මේ ධර්ම පරයය මොනතරම් අගනේද වටිනේද.
ස්වාමින් වහන්සේ අවසරයි ඊළඟටම අපේ මේ කරණීය මෙත්ත සූත්‍රයේ සුබරෝචය අනුවෙන් අදහස් වෙන කාරණාවක් කරණීය ධර්ම ගුණ 15න් එකක් සඳහන් වෙනවා. මේ ගුණය ගැනත් මේ වෙලාවේ ඔබ වහන්සේගෙන් දීර්ඝ පැහැදිලි කිරීම සහිතවත් කෙටි පැහැදිලි කිරීම සහිතවත් දැනගන්නට අවශ්‍යයි ස්වාමීන් වහන්සේ. පින්වත් උදේශාන්ත මහත්මයා සුභර කියන වචනේ අදහම තමයි පහසුවෙන් පෝෂණය වෙන්න පුළුවන්. පහසුවෙන් පෝෂණය කරන්න පුළුවන්. දුබර කියලා කියන්නේ පහසුවෙන් යාව නඩත්තු කරන්න බෑ. කෙනෙක් පුද්ගලයෙක් හෝ දෙයක් පහසුවෙන් නඩත්තු කරන්න බෑ නම් ඒකට කියන දුබර කියලා. දෙයක් පහසුවෙන් නඩත්තු කරන්න පුළුවන් සුභර කියලා කියනවා. එතකොට සුභර පුද්ගලයා කියන්නේ කවුද? ඒ පහසුවෙන් යැපෙන්න පුළුවන් පුද්ගලයා. උදේ පාන්දරට පොල් සම්බොලේ බතක් තිබ්බනම් එයින් සෑහීමටපත් වෙනවා. නැත්නම් කැඳ ටිකක් තිබ්බනම් සෑහීමකටපත් වෙනවා. එතකොට සන්තුට්ඨිතා කියන ගුණයත් එක්ක මේක ප්‍රතිබද්ධයි. සන්තෝෂකෝච එකක් ප්‍රතිබද්ධයි. ප්‍රතිබද්ධයි. සන්තෝෂකෝච සුභරෝච කියන මේ ගුණ යුගලය එකටම ගමන් කරන දෙකක්. මේ ගුණ යුගල හැටියට තමයි ස්වාමීන් වහන්සේ තිබෙන්නේ. ඇතැම් කාරණා ගුණ යුගල හැටියට. මුදු අනදිමානි සන්තුෂ්කෝච සුබරෝච සුභරෝච දැන් මුලින්ම උජූච සූජූච ඒ සර්වඥතා ඥානය. එතකොට ලද දෙයින් සතුට වෙන කෙනා අනිත් පැත්තෙන් පහසුවෙන් පෝෂණය වෙනවා. එතකොට පහසුවෙන් පෝෂණය වෙනවා කියද්දිත් මේ ලෝකේ සමහරව ඉන්නවා කෑම බීම වශයෙන් ගත්තත් ඇඳුම් පැළඳුම් වශයෙන් ගත්තත් හැම වෙලාවකම හොයන්නේ උසස්ම දේ. හැබැයි ඒ උසස්ම දේ හෙව්වට ඒ දෙයින් යැපෙන්න යාට ප්‍රමාණවත් වත්කමුත් නැහැ. හැබැයි උසස්ම දේ තමයි හොයන්නේ. රජවරයෙක් අඳින පළඳින විදියට සාමාන්‍ය මිනිහට අඳින පළඳින්න බෑනේ. සාමාන්‍ය මිනිහා රජතුමා මෙහෙම අඳිනවා මෙහෙම කරනවා කියලා කෑමවල දීලා හරියන්නේ නැහැ. එයා රජෙක්. එතන මේ ලෝකේ ඉන්න කෝටිපතියෝ ධනවත්තු. ඒ අය පාවිච්චි කරන යාන වාහන, ඒ අය අඳින පළඳින ඇඳුම් කන බොන කෑම බීම ගත කරන ජීවිතය මේ දුප්පත් කෙනෙකුට නෑ කියලා එයා කවදාවත් ඉරිසියා කරන්න හොඳ නැහැ. එයා තවත් අගාධයට වැටෙනවා. මොකක්ද එහෙනම් එයා කරන්න ඕනේ? එයා Tamanට ලැබෙන දේෙන් පහසුවෙන් පෝෂණය වෙලා එයා දක්ෂ වෙන්නට ඕනි. අනුමෝදන් වෙන්න. එහෙමයි. ධනවතෙකුගේ ධනයක් දකිනකොට අනේ සාදු කියන්න පුළුවන් මිනිසුන්ට විතරයි නිවන් මඟ පෑදෙන්නේ. නැත්තම් හැමදාම දුකේ. අන් කෙනෙකුගේ දෙයක් දැකලා ඊර්ෂ්‍යා කරන මනුස්සයාට කවදාවත් වගතුවක් වෙන්නේ නැහැ. නිවන් දොරටු වැහෙනවා සමහරවිට. නිවන් දොරටුව නෙමෙයි සුගතියත් වැහෙනවා. සුගතියත් අහිමි වෙනවා. ඊර්ෂ්‍යාව කියන්නේ පහත් ගණි අකුසලයක් නේ. එහෙමයි. මේ සන්තුට්ඨිතා සුභරතා නැති වෙච්ච ගමන්ම ඊර්ෂ්‍යාකම මසුරුකම එතෙන්ට එනවා. දන් හැන්දක් දෙන්න බැරි මට්ටමට පුද්ගල මනසක් වියරු වෙන්නේ මේ ගුණ නැති වුණා. කෝපය වෛරයත් එක්කත් ප්‍රතිබද්ධයි. ප්‍රතිබද්ධයි. දැන් තමන්ට ලද දෙයින් සතුට වෙන්න බැරි වෙනකොට ලැබෙන දෙයින් සෑහීමටපත් වෙන්නේ අනිත් පැත්තෙන්. ඊළඟට නොලැබිච්ච දේවල් ලබා ගන්න ධර්මානුකූල ක්‍රමයකුත් නැහැ. ලැබිලා තියෙන අය දිහා බලලා ඔන්න ආවේගය, වෛරය ගැටීම. ප්‍රාණඝාතය අකුසලයකට උනත් ඒක පෙළඹෙනවා. ඕනම ගණයකට ආනන්තරේ පාපයකට යන්න පුළුවන්. ආනන්තරේ පාප කර්මයකට ආයි. වැඩි නෙමෙයි මොග්ගල්ලාන මහරහතන් වහන්සේ විවරණ ගත්තයින් පස්සෙත් අම්මා තාත්තා ඝාතනය වුණා. එහෙමයි සයන්ස්. එතන තිබ්බේ ලද දෙයින් සතුටු වෙන්නේ නැහනේ. ඒ ජීවිතේ. එහෙමයි. ඉන් අනතුරු ඒ සියලු දුර්ගුණ මගහරවාගෙන ලෝකේ අග්න ශ්‍රාවක පදවියක් ලැබුවා. ඒක වෙනමයි. නමුත් ඒ වගේ උතුමන්ට පවා සංසාර ගමනේ වැරදුනා නම් අපි වගේ අය ගැන හිතන්නම දෙයක් නැහැ. කවර කතාවද? මේ මිනිස්සු කියන අය මේ කාරණාවලින් යුක්ත නොවුනොත් මිනිසුන්ගේ රූපේ විතරයි. ඇතුලේ ඉන්නේ බොහොම අවලස්සන, බොහොම හීන පුද්ගලෙක්. ඉතින් ඒ නිසා අපි ළඟ අපේ දියුණුව රඳා පවතින ප්‍රධානම සාධකයක් තමයි ලද දෙයින් සතුටු වෙලා පහසුවෙන් පෝෂණය වෙන්න පුළුවන් කෙනෙක් වෙලා ඊර්ෂ්‍යා නොකර සිටීම. එහෙමයි. ඊර්ෂ්‍යා නොකර සිටීම. එතකොට පැවිද්දෙක් ගත්තොත් පැවිද්දෙකුට තියෙන්නේ සපත්ත භාරෝ කියලා කියන්නේ පියාපත් බර තියෙන කුරුල්ලෙක් වගේ. පාත්‍රයයි තුන් සිවුරයි අරගෙන ඕන තැනකට යන්න පුළුවන් වෙන්න ඕනේ. දැන් ශාසනයට ගත්තොත් පින්වත් උදේශාන්ත මහත්මයා බොහෝ දේවල් ලැබෙනවා. සේනාසන ලැබෙනවා. මිනිසු යාන වාහන පූජා කරනවා. දන්පැන් අග්‍රාකාරයෙන් පූජා කරනවා. ඊළඟට ධර්මශාලා හදනවා. සංඝාවාස හදනවා. චෛත්‍ය ගොඩ නගනවා. පූජා කරන හැමදේම මිනිස්සු අග්‍රාකාරයෙන් පූජා කරනවා. බඩු මුට්ටු පූජා කරන, සේනාසන භාණ්ඩ පූජා කරන. සමහරට ගෙවල් වල එහෙම නැහැ.
දැන් අනුරාධපුර පොළොන්නරු යුගයන්හි බලන්න එකම රජමැදුරක්වත් ශේෂ වෙලා තියෙනවද කියලා කලාතුරකින් නිස්සංගලතා මණ්ඩපය වගේ ඒ වගේ රජවරුන්ගේ මන්දිරයක් දෙකක නටබුන් තිබුණට විජය බාහු රජමාලිගාව මාලිගාව වගේ කිහිපයක් තිබුණට අති බහුතරයක් තියෙන්නේ එක්ක චෛත්‍යයක එහෙම නැත්නම් සංඝාවාසයක උපෝසථාගාරයක දානශාලාවක සීමා මාලකයක ඉතින් ඒ වගේ නටබුමක් තමයි දැන් ගන්න. එහෙනම් එදා පැහැදිලි එදා හිටපු මිනිස්සු මේ ශාසනයට පූජා කරනවා කියන්නේ පුද්ගලයෙකුට පූජා කරනවා කියන එකක් නෙවෙයි. ශාසනය කියන්නේ සංඝයා කියන්නේ සමූහයක්. මේ පන්සලට හෝ ආරණ්‍යට යමක් ගහලා පූජා කරනකොට ඒ පූජා කරන්නේ කෙනෙකුට දෙන්නෙකුට නෙවෙයි. සමූහයකට. සාරිපුත්ත මොග්ගල්ලාන රහතන් වහන්සේලාගේ පටන් අතීත අනාගත වර්තමාන කියන තුන් කාලයට ඇති මහා සංඝරත්නයටයි පූජා කරන්නේ. එහෙම පූජා කරන දෙයක් පිළිබඳව කෙනෙක් ඉරිසියා කළොත් භික්ෂුන් වහන්සේලාට ශාසනයට ඕන තරම් ලැබෙනවා. එදත් උනේ ඔය දේ. අනේ මේ අහිංසක මිනිසුන්ට කිවි දෙයක් නැහැනේ කියලා. එයාට ධර්ම අවබෝධයක් නැහැ. එයා දන්නේ නැහැ සත්‍ය කුමක්ද කියලා. අනාථපිණ්ඩික සිටුතුමා භාග්‍යතුන් වහන්සේගේ සුවඳ කුටියේ හැදුවේ තියෙන වටිනාම දේවල් වලින්, සත්‍රුවන් වලින් කියනවා. හැබැයි තථාගතයන් වහන්සේ වැඩ ඉන්න දවසේ එතන වැඩ හිටියා. අතහැරලා ගියා. උදේ පාන්දර අතහරින කෙලපිනක් වගේ අතහැරලා වඩිනවා. සංඝ රත්නයට යමක් පූජා කරනකොට ඒ පූජා කරන ගිහියන්ට ඒ අත නුවණින් සලකලා නම් ඒ දේ කරන්නේ අනන්ත අප්‍රමාණ ආනිසංසයක්. ඒ ආනිසංසය ගැන දන්න මිනිස්සු Taman නොකා නොබී පූජා කරනවා. Taman දුප්පත් වෙලා ඉඳගෙන උසස්ම දේ පූජා කරනවා. ඒකේ මිනිසුන්ගේ ගුණය. මතුමත්තට මේ මිනිසුන්ට සැනසෙන්න මාවත. ඒකට ඉරිසියා කරන්න හොඳ නැහැ. ඒව විවේචනය කරන්න කාටවත් බෑ. බලෙන් ඉල්ලනවා නෙවෙයි. අපි කවුරුත් බලෙන් කාගේවත් දෙයක් ඉල්ලන්නේ නැහැ. මිනිස්සු ශ්‍රද්ධාවෙන් අපිට පූජා කරනවා. අපිට අවශ්‍ය නම් අපි පිළිගන්නවා. සහ කැපයි නම් පිළිගන්නවා. එතකොට සංඝ රත්නයට යමක් පූජා කරද්දී බාහිර පුද්ගලයෙකුට ඒක විවේචනය කරන්න කිසිම අයිතියක් නැහැ. කිසිම අයිතියක් නැහැ. මොකද මේ බලහත්කාරයෙන් කඩා බඩාගෙන බොරු කියලා මිනිස්සුන් මුලාවට හෙලලා එහෙම ලබා ගැනීමක් ශාසනයේ නැහැ. එහෙම. ලැබීම් ධර්මානුකූලයි. ඒගොල්ලෝ පින් බලාපොරොත්තු වෙන ලබා දෙනවා. අපිට අවශ්‍ය නම් අපි දේ පිළිගන්නවා. ඒක එතන තියෙන ධර්මමය පදනමක්. ඔවුනොවුන් අතර හොඳ හිතක් නේ. ඔවුනොවුන් අතර සුහද භාවයක්. අනිත් එක දානය කියන එක පින්වත් උදේශාන්ත මහත්මයා සත්පුරුෂ ප්‍රඥප්තිය. ඒක සත්පුරුෂයන්ගේ වැඩක්. අසත්පුරුෂයාට දානය රුස්සන්නේ නැහැ. අග්‍රයි. අග්‍ර දෙයක්. පුරාණ දෙයක්. ඒ වගේම ශ්‍රේෂ්ඨ උත්තමය හැම කෙනාම පුහුණු කරපු දෙයක්. මේ දානය කියන්නේ. දානය කියන්නේ සතුටක්. දන් දීම උසස් සතුටක්. එතකොට මේ දානය කියන කාරණය වෙනම සාකච්ඡා කරන්න ඕනේ. අපි ගැටියෙන් සාකච්ඡා කළොත් ශාසනයට මේවා කාට හරි මේවා දෙයක් ලැබෙනකොට අපි අනුමෝදන් වෙන්න ඕනේ. සාදු සාදු කියලා. කොච්චර දෙයක්ද? ඒ ලැබිච්ච සම්පත බොහෝ කල් පවතිවා. ඒ සමගිය බොහෝ කල් පවතිවා. ඒ එකමුතුව බොහෝ කල් පවතිවා. එහෙම හිතුවේ නැත්තම් සංසාරයට ආය සමගි වෙලා ඉන්න හම්බෙන්නේ. දැන් ලෝකෙ මිනිසුන්ගේ සමගිය වහා නැති වෙලා, බෙහෙද බින්නකම් ඇති වෙලා, විවාහ ජීවිත අසාර්ථක වෙලා, අමුදරුව ඔවුන් කාමරා ගන්න තත්ත්වයට එන්නේ නැද්ද ලෝකෙ බොහෝ දෙනාගේ ජීවිතවල? සංසාරේ අසමගිකම් කළා. සංසාරේ ඔවුනොන්ට කේලම් කෙවුවා. ඔවුනොන් බිඳෙව්වා. සමගිය නැති කළා, සතුට නැති කළා. ආන විපාකේ. ඔය ඔක්කොම ඇති වෙන්නේ කොතනින්ද? ලද දෙයින් සතුට උනේ නැහැ. පහසුවෙන් යැපෙන්න පුළුවන් පුද්ගලයෙක් උනේ නැහැ. ඉතින් ඒ නිසා මේ මහිච්ඡයක් නොවි පහසුවෙන් යැපෙන්න පුළුවන් පුද්ගලයෙක් වීමයි සුභරෝචය කියන මේ කාරණයෙන් තථාගතයන් වහන්සේ වදාළේ. ඒක හැම තැනකටම ප්‍රතිබද්ධයි. තම ගැඹුරින් කතා කළොත් එහෙමයි. සුභර කෙනාට තමයි සීලය සම්පාදනය වෙන්නේ. සමාධිය වැඩෙන්නේ, ප්‍රඥාව වැඩෙන්නේ. සුභර. ඔව්. දැන් පහසුවෙන් පෝෂණය කරන්න බැරි භික්ෂුවකට මොනවා පූජා කරත් එයා සතුටු වෙන්නේ නැහැ. එයා විසි කරනවා. මේව වළඳන්නේ කොහොමද? මේමද මේ මිනිස්සු අපිට මෙහෙමද සලකන්නේ? අපි කවුරු කියලා හිතුවද? මේ කසාවතක් දරාගත්ත පමණින් මිනිස්සු අපිට සලකන්න ඕනි කියලා එකක් නැහැ. ඒ කියන්නේ සවනස විතර්ක ගැටුම් ඇතිවීම. ඔව් මනසේ ඇති වෙනවා ගැටුම් විතර්ක ඇති වෙනවා. විතර්ක ඇති වෙනවා. ඔව්. දැන් සමහර ගියත් ඉන්නවත් සමහර දේවල් දෙන්නම් කියලා පොරොන්දු වෙනවා. හැබැයි දී ගන්න බැරුව යනවා. ඊට පස්සේ බලාපොරොත්තු වෙච්ච මට්ටමින් ලැබෙන්නේ නැහැ. පැවිද්දෙක් සුභර නොවුනොත් අන්න එතෙන්දි ගැටුම ඇති කර ගන්නවා. ගිහියයි සමග. පැවිද්ද සමගත් එහෙමයි. ගිහිය සමග සහ පැවිදි සමග දෙපිරිස සමගම ගැටුම් ඇති කරගන්නවා. අපි හිතමුකෝ දැන් ඇතම් ගිහි කෙනෙක් පින්කමකට ඇවිල්ලා ස්වාමීන් වහන්සේ නම කිව්වේ නැත්තම් එහෙමයි සර්. ආන්න එතකොටත් ගැටුම් ඇති කරගන්නවා. ඒ මට්ටමට වැටෙන්නේ මෙන්න මේ ಗುಣ නැති වෙච්ච නිසා. ඒ වගේම ආත්ම සංඥාව මේ තුල බලවත් වෙනවා.
දැන් සන්තුෂ්කෝච සුභරෝච කියන ගුණ තියෙනවා නම් එයාට ආත්ම සංඥාව සැහැණ මට්ටමකට අඩු වෙනවා. මම මගේ කියන හැඟීමනේ සක්කාය දිට්ඨිය බවට පත් වෙන්නේ. දිට්ඨිය බවට පත්. ඒතර සක්කාය දිට්ඨිය නැතිවීමනේ සෝතාපන්න වෙන්නේ. සෝතාපන්න වෙන්නේ මේ සෝතාපන්න වීමනේ ධර්ම මාර්ගයේ පළමු ප්‍රවේශය. ඒ උදෙසා යන කෙනා මේ ගුණ ටික ගැන හොඳ අවධානයෙන් ඉන්න ඕනේ. මේක බොහොම ගැඹුරු වැඩපිළිවෙලක්. මේ hina වෙවි එහෙම නැත්නම් උසුළුවෙන් විසුළුවෙන් දකින්න පුළුවන් ඥානයක් අවබෝධ කරගන්න පුළුවන් දෙයක් නෙමෙයි චතුරාර්ය සත්‍ය කියන්නේ. පැහැදිලි. බොහොම ගැඹුරින් ප්‍රතිපත්තිමේ වශයෙන් ඒ තුළට කාවැදිලා බොහොම වුණාමෙන් දීර්ඝ කාලීන ඉවසීමකින් සාක්ෂාත් කළ යුතුයි. ඒ නිසා තමයි මේ ලද දෙයින් සතුටු වෙලා පහසුවෙන් පෝෂණය වෙන්න පුළුවන් කෙනෙක් වෙලා විමුක්තිය මරමුණු කරගෙන ජීවත් වෙන්න ඕනේ කියන්නේ. ඒ සාරිපුත්ත ස්වාමීන් වහන්සේ දේශනා කරනවා චත්තාරෝ පංච ආලෝපේ අබුත්වා උදකම් පිවේ. එහෙමයි. අලම් පාසු විහාරාය පහිතත්තස්ස භික්ඛුනෝ කියලා හරි ලස්සන ගාථා. දානේ වළඳනවානේ. දානේ වළඳද්දී බඩේ ඉඩ තියාගන්න කියනවා තව බත් පිඬු 4-5කට. ඉඩ තියාගෙන වතුර වළඳන්න කියනවා. ඒක ඇති කියනවා නිවන් පිණිස කටයුතු කරන භික්ෂුවට. මේ ආහාරය ගැන දේශනා කරන්නේ. ඊළඟට වදාරනවා පරයන්කයක් බැඳගත්තට පස්සේ ධන හිස් දෙකයි ඔළුවයි ඇඟයි තෙමෙන්නේ නැත්නම් අන්නේ සේනාසනේ ඇති කියනවා නිවන් පිණිස යොමු කරන භික්ෂුවට. ඊළඟට චීවරය ගැනත් එහෙමයි. ඉතින් ඒ නිසා ඒ චරිතනම් අපේ සරණ ඒ උතුමෝණං සංඝං සරණං ගච්ඡාමි කියලා සරණ ගියේ ඒ ප්‍රතිපදාව ගැන අපේ ජීවිතේ මීට වඩා සවිඥානික බවක් තියෙන්න ඕනේ. සතුට උපදවන මාවත බුදුරජාණන් වහන්සේගේ අමා ධර්මය. අවසරයි ස්වාමින් වහන්සේ අද දවසේ මේ දහම් සාකච්ඡාවේදී මේ කරුණු සාකච්ඡා කරද්දී මේ කරණීය ධර්ම ගුණ 15 පිළිබඳව සාකච්ඡා කරද්දී තවත් දවසකට අපි වෙනවා ඉදිරියට මේ වටිනා කරණීය ධර්ම ගුණ 15 පිළිබඳව මේ ධර්ම පරයයන් ගැන කතා කරන්න මේ ගුණ ගැන කතා කරන්න නැවතත් ලබන සතියට අපි යන්නට වෙනවා. මේ කාලය පැයක හෝරාවේ අවසානයේ අපි බලාපොරොත්තු වෙනවාද පසුගිය විමති විතරණී වැඩසටහන් වලදී අපි ප්‍රේක්ෂකයන්ට කිව්වා අපේ අංකයක් ප්‍රසිද්ධ කරා අපේ ඊමේල් අංකයක් ප්‍රසිද්ධ කළා. ඒ අනුව අපේ බෞද්ධ ශ්‍රාවකයන් අතින් ස්වාමින් වහන්සේ පැමිණිච්ච ප්‍රශ්න කීපයක් ඔබ වහන්සේගෙන් විමසන්නට අපිට කතා කරලා තියෙනවා අපේ බෞද්ධ ශ්‍රාවකයෙක් බොහොම දහමට ලැබි අයෙක් උදේ මහත්මයා ඒ මහත්මයා අපිට එවලා තිබෙනවා ස්වාමින් වහන්සේ බුදු ගුණ මෙනෙහි කිරීමට යෝනිසෝ මනසිකාරය සහ ධම්මානුධම්ම ප්‍රතිපදාව වැදගත් වන අන්දම පහදා දෙනමින් ගෞරවයෙන් එතුමා අපෙන් ඉල්ලා තිනවා මේ විමති විතරණි වැඩසටහනේදී පැහැදිලි කරලා දෙන්න කියලා. අපි ඔබ වහන්සේගෙන් ඒ සම්බන්ධව විමසමු. පින්වත් දේශාන්ත මහත්මයා බුදුරජාණන් වහන්සේගේ ගුණ මෙනෙහි කිරීම අනුසති භාවනාවක්. එහෙමයි. එක පැත්තකින් ඒක සමත භාවනාවක්. අනිත් පැත්තෙන් විදර්ශනාවට ප්‍රවේශයක්. යෝනිසෝ මනසිකාරය කියන්නේ නුවණින් තත්වාකාරයෙන් දෙයක් දෙස බැලීම. තථාගතයන් වහන්සේගේ තත වූ ගුණය, සත්‍ය වූ ගුණය, අවිතත වූ ගුණය, බොරුවක් නොවූ ගුණය නුවණින් විමසීමයි බුදු ගුණ විමසීම කියන්නේ. එතකොට ඒ තුළ යෝනිසෝ මනසිකාරය යෙදিলা. තථාගතයන් වහන්සේ හැම කෙලෙසුන්ගෙන් අත මිදුණසේක කියන මෙන්න මේ විමසීම කරනකොට මෙන්න මේ අවබෝධය ඇති වෙනකොට ඒ අවබෝධය තුළ යෝනිසෝ මනසිකාරය යෙදෙනවා. ඒ වගේම බුදුරජාණන් වහන්සේගේ ආශ්චර්යමත් ජීවිතයේ සම්මා සම්බුද්ධ ආදී ඒ අනන්ත ගුණයන් එකින් එක අසමින් සිතමින් මෙනෙහි කරමින් ඒ ගුණය අනුස්මරණය කරන මොහොතක් පාසා යෝනිසෝ මනසිකාරය යෙදෙනවා. සහ ඒ මොහොතේ සිත ශ්‍රද්ධා සීලාදී ගුණයන්ගෙන් සැදුම්ලත් සිතක් වෙනවා. වීරියෙන් සතියෙන් සමාධියෙන් ප්‍රඥාවෙන් යුක්ත සිතක් බවට පත් වෙනවා. අනිත් පැත්තෙන් යෝනිසෝ මනසිකාරය නැත්තම් මනසිකාරය කියන්නේ චෛතසික ධර්මයක්. කුසල මනසිකාරයක් තියෙනවා අකුසල මනසිකාරයක් තියෙනවා. පස්ස වේදනා සංඥා චේතනා ඒකාග්‍රතා ජීවිතේන්ද්‍රිය මනසිකාරය කියලා සෑම සිතක් හා පහළ වෙන චෛතසික ධර්ම 7කින් එකක් තමයි මනසිකාරය. එතකොට කුසලමය වශයෙන් කෙරෙන ආවර්ජනේ නැත්තම් කුසලමය වශයෙන් දෙයක් මෙනෙහි කිරීම තමයි යෝනිසෝ මනසිකාරය කියන්නේ. යෝනිසෝ මනසිකාරයෙන් මෙනෙහි කරනකොට නූපන් අකුසල් උපදින්නේ නැහැ. උපන් කුසල් යටපත්. උපන් කුසල් දියුණු වෙනවා. නූපන් කුසල් මතුවෙනවා. කෙටියෙන් කිව්වොත් යෝනිසෝ මනසිකාරයෙන් ඉන්න වෙලාවක කුසල් වැඩෙනවා. අකුසල් යටපත් වෙනවා. ඒතර බුදුරජාණන් වහන්සේගේ ගුණ සිහි කිරීම තුළ ඒ දේ සිද්ධ වෙන්නේ නැද්ද? ගුණ සිහි කිරීම තුළ ඒකාන්තයෙන්ම නූපන් ශ්‍රද්ධාව වැඩෙනවා. නූපන් කුසල ඡන්දය වැඩෙනවා.
ඒ භාග්‍යවතුන් වහන්සේගේ ආශ්චර්යමත් ජීවිතේ දාන පාරමිතා ආදී මෙනෙහි කරනකොට අපි දන් දෙන්න ඕනි කියලා හිතෙන්නේ නැද්ද? ඒකට වීරියක් වැඩෙන්නේ නැද්ද? වීරියක් වැඩෙනවා. භාග්‍යවතුන් වහන්සේගේ සීල පාරමිතාව ගැන විමසද්දී මමත් වීරියෙන් සීල් රකින්න ඕනි කියලා වීරියක් වැඩෙන්නේ නැද්ද? වැඩෙනවා. එතකොට භාග්‍යවතුන් වහන්සේගේ අසිරිමත් ජීවිතේ ඒ රූප සම්පත්තිය වේවා, අතුලාන්ත මහා ගුණය වේවා, ධර්මකාය වේවා, පාරමී භූමිය වේවා, ඒ සම්බුද්ධ චරිතයේ කොතනකින් හරි යමක් මෙනෙහි කරනවා නම් යම් කාරණයක් ඒ ශ්‍රාවකයා ඒ මොහොතේ ඉන්නේ යෝනිසෝ මනසිකාරයෙන් අකුසල් තබන වීරියකින්, කුසල් වඩන වීරියකින්. ඒකම තමයි යාගේ ධර්මානුධර්ම ප්‍රතිපදාව. එහෙමයි. නිවන් පිණිස පවතින සීලය එතන සම්පාදනය වෙනවා. සමාධි ප්‍රඥා සම්පාදනය වෙනවා නම් ආන්න එක තමයි ධම්මානුධම්ම ප්‍රතිපදාව කියන්නේ. එහෙමයි. සීල සමාධි ප්‍රඥා. සීල සමාධි ප්‍රඥා. ආර්ය අෂ්ටාංගික මාර්ගය. නිවන් මඟ. බෝධිපාක්ෂික ධර්ම. සතිපට්ඨාන මේ ඔක්කොම ටික අර මනසිකාරය සමග වැඩෙනවා නම් එයා ඉන්නේ ධර්මානුධර්ම ප්‍රතිපදාව. ධර්මානුධර්ම ප්‍රතිපදාවට හේතු වුණේ යෝනිසෝ මනසිකාරය. යෝනිසෝ මනසිකාරයට හේතු වුණේ සද්ධර්මයේ ඇසීම. සද්ධර්මයේ අසන නම් හේතු වෙන්නේ සත්පුරුෂ ඇසුර. අවසරයි අපේ ස්වාමින් වහන්සේ ඒ ප්‍රශ්නයට ඔබ වහන්සේගේ පැහැදිලි කිරීම විශේෂයි. අපි මේක ගැඹුරට කතා කරන්නට පුළුවන් කාරණාවක්. යෝනිසෝ මනසිකාරය ඒ සම්බන්ධව තිබෙන ධම්මානුධම්ම ප්‍රතිපදාව සමත විදර්ශනා වඩමින් සීල සමාධි ප්‍රඥා වඩමින් ආර්ය අෂ්ටාංගික මාර්ගය යන ගුණවතා ගැන ඔබ වහන්සේගේ ඒ කරන ලද පැහැදිලි කිරීම පිළිබඳව අපේ නමස්කාරය මේ වෙලාවේ පුද කරනවා. නැවතත් විවති විතරණී ඉදිරි වැඩසටහන් වලදී අපිට ප්‍රේක්ෂකයන්ගෙන් ශ්‍රාවකයන්ගෙන් ලැබුණු ප්‍රශ්නවලට උත්තර දෙන්නට මේ ධම්ම සාකච්ඡාවේදී අපි සූදානම්. ඒ නිසා නැවතත් ඔබට මතක් කරනවා අපේ පහතින් දැක්වෙන දුරකථන අංකයට, ඒ වගේම පහතින් දැක්වෙන ඊමේල් අංකයට, ඒ ඊමේල් ලිපිනයට ඔබගේ බෞද්ධයන් හැටියට පැන නගින බෞද්ධයන් හෝ වේවා අබෞද්ධයන් හෝ වේවා පැන නගින මේ දහම් සාකච්ඡාව අසනු ලබන ඕනෑම අයෙකුට තිබෙන දහම් ගැටලු පිළිබඳව මේ පිළිබඳව ප්‍රශ්න අප වෙත යොමු කරන්නට කියලා. ඉතින් අදත් මේ සෙනසුරාදා දවසේ මේ පුරා පැයක් මේ දහම් සාකච්ඡා මැදුරින් අපි සමුගෙන යන්නට සූදානම්. ඔබෙන් මේ වටිනා කරණීය ධර්ම ගැන කතා කරන මේ සාකච්ඡාව ලබන සතියටත් ඉඩ තබා අපි ඔබෙන් සමුගෙන යනවා. ඒ වගේම ඔබට මතක් කරනවා ජීවිතයට මේ වටිනා කරණීය ධර්ම ගුණ එකතු කරගන්න. මේ ගුණ තමයි ලෝකේ ශ්‍රේෂ්ඨතමයන් බිහි කරපු ගුණ, වටිනා මහා උත්තමයන් බිහි කරපු ගුණ, මහා රහතන් වහන්සේලා බිහි කරපු ඒ මහා ගුණ, මහා ගිහියන්, දායකින්, උපාසකයන් බිහි කරපු මහා ගුණ මේ වටිනා කරණීය ධර්ම ඇතල තියෙනවා. ඉතින් මේ කාරණාවත් ඔබට මතක් කරමින් අද දවසේ මේ වැඩසටහනින් සමුගෙන යනවා. අවසන් මොහොතේ අපි ස්වාමින් වහන්සේට ආරාධනා කරනවා අද දවසේ වැඩසටහනට දායකත්වයේ දුන් දායකින්ට පින් අනුමෝදන් කිරීමට ආරාධනා කරමින් ඔබ වහන්සේටත් ගෞරවයෙන් ආරාධනා කරමින් අද දවසේ මේ වැඩසටහනට සම්බන්ධ වූාට ඔබ වහන්සේට අපගේ ගෞරවනීය ස්තුති පුද කරමින් চিරාත් කාලයක් මේ රටට දැයට සමයට සම්බුද්ධ ශාසනයට ඔබ වහන්සේ ඒ උතුම් මහා ධර්මය ඒ භාග්‍යවතුන් වහන්සේගේ ශාස්ත්‍රුන් වහන්සේගේ උතුම් දහම් කාරණා මේ ලෝකයට බෙදා දීමට මේ දහම් කාරණා දහම් ඇස පාදා දීමට ඔබ වහන්සේට ශක්තිය ධෛර්යය නිදුක් නිරෝගී සුවය චිරජීවනයේ ලැබේවායි කියලා ප්‍රාර්ථනා කරමින් ඔබ වහන්සේට ආරාධනා කරන නැවතත් මේ දායකයින් සදහා පින්වතුන් සදහා පින් අනුමෝදන් කිරීමට. විමති විතරණී ධර්ම සාකච්ඡාව දහම් දානයක් ලෙස ලබා දීම පිණිස පින්බර දායකත්වයේ දරමින් අද කටයුතු කරන්නේ පින්වත් ඉන්දිකා ශාමලී එවැගේම අමන්දා ගුණහේරත් ඔෂිනි දුන්යා කියන මේ පින්වත් පිරිස බොහොම ශ්‍රද්ධාවෙන් මේ උතුම් ධර්ම දානමය පින්කම මෙලොව නිවන් පිණිසම උපකාර වේවා කියන ඒ පින්බර පැතුම ඇති කරගෙනයි මේ පින්වත් පිරිස ධර්ම දානය ලබා දෙන්නේ. සියලුම ගිහි පැවිදි හැම දෙනාටම අවිද්‍යාව දුරු කිරීම පිණිස චතුරාර්ය සත්‍ය ඥාන විද්‍යාව පහළ කර ගැනීම පිණිසම උපනිශ්‍රේ වේවා කියන පිවිතුරු පැතුම ඇතිවයි මේ පින්වත් පිරිස ධර්ම දානය ලබා දෙන්නේ. ඒ වගේම ලෝක සියලු සත්වයෝ මේ අමා දහම් අසා සුවපත් වේවා කියන උදාර පරෝපකාර චේතනාවත් ඒ හදවත්වල තබාගෙනයි
ඒ පින්බර දායකත්වය දරන්නේ. ඉතින් මේ පින්වත් පිරිසට ඒ අත්ංගේ නමින් මිය පරලොවගේ හැම දෙනාටමත් සියලු දෙවියන්ටත් මේ උතුම් උදාර ධම්ම සාකච්ඡාමේ පින ඒකාන්ත වශයෙන් අයිති වේවා කියලා මම පුණ්‍යානුමෝදනා කරනවා. ආකාසට්ඨා ච භුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං ඉදං වූ ඥාතිනං හෝතු සුඛිතා හුන්තු ඥාතයෝ එත්තාවතා ච අම්මේහි සම්භතං පුඤ්ඤ සම්පදං සම්මේ සත්තා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා සාදු සාධු සාධු සාධු. සියලු දෙනාටම නිදුක් නිරෝගී සුව වේවා. ඇසූ අමා දහම් කරුණු සිතේ පිහිටුවාගෙන ජීවිතයට ගලපගෙන උතුම් දහම් සුව විඳින්න පින්වත් උදේශාන්ත මහත්මයා අමාදොර විවර විය සදහම් විකාශය කාර්ය මණ්ඩලය ඇතුළු හැම දෙනාටම භාග්‍ය වාසනාව සැලසේවා කියලා මම ආශිර්වාද කරනවා. විමති විතරණි ධම්ම සාකච්ඡා